සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. ප්‍රතිභාපූර්ණ වූත්, දක්ෂ වූත්, නිර්මාණකරුවෙක්ට පුළුවන් මහ ගස් වගේ වැවිලා පුංචි ගස්වලට සෙවන ලබා දෙන්න. පුංචි ගස්වලට පැලවෙන්න පොහොර ලබා දෙන්න. නවකීන් වෙනුවෙන් Taman එකතු කරගත් දැනුම නිර්ලෝභීව ලබා දෙන්නට ඉදිරිපත් වූ කලාකරුවන් රැසක් සමගින් අත්වැල් බැඳගෙන යන් ශ්‍රී ලංකා තරුණ ජාලය විසින් සාහිත්‍ය මාසය නිමිති කරගෙන පවත්වන ෂඩ්වර්ෂා සාහිත්‍යෝදය 2021 වැඩසටහන් මාලාවේ 3 වෙනි දිනයත් එක්කයි ඔබ මේ එකතු වෙලා ඉන්නේ. අපි අද කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ කවිය හා ජීවිතය පිළිබඳව. කවිය පිළිබඳව දේශීය හා විදේශීය වශයෙන් කිවිවරුන් විචාරකීන් විවිධාකාරයේ අදහස් පළ කරනවා. අපි ගියොත් 1822 1888 මේ කියන කාලේ එංගලන්තයේ ජීවත් වුණු මැතිව් ආනෝල්ඩ් කියන කවියා කවිය ගැන මෙහෙම කියනවා. කාව්‍ය වූ කලී මනුෂ්‍ය ජීවිතය පිළිබඳව කෙරෙන සූක්ෂම විවේචනයයි. කවියෙකුගේ ශ්‍රේෂ්ඨත්වය රැඳී ඇත්තේ ජීවිතය ගැන යථාර්ථය ප්‍රබලවත් විසිතුරු ලෙසත් ප්‍රකාශ කිරීමේ ශක්තිය මතයි. කාව්‍ය නම් මිනිසා සත්‍ය කරා සමීප කෙරෙන සර්ව සම්පූර්ණ භාෂණය විනා අනෙකක් නොවේ. ඉතින් මේ කවිය තුළින් මනුෂ්‍ය ජීවිතය ගැන කෙරෙන මේ සියුම් විවරණය අද ඔබත් එක්ක කරන්නට ඔහුගේ දැනුම ඔබට දෙන්නට අපිත් එක්ක එකතු වෙනවා. කවියෙකුගේ භූමිකාව වගේම සුවවිරුවෙකුගේ භූමිකාවත් ඉතාමත් මනවින් ඉටු කරන වෛද්‍ය නුවන් තොටවත්තයන්. ඔබතුමාව ඉතාමත් ආදරයෙන් ගෞරවයෙන් යුතුව යන් ශ්‍රී ලංකා තරුණ ජාලය වෙනුවෙන් මුලින්ම පිළිගනු ලබනවා. මේ සාකච්ඡාවට යන්නට මත්තෙන් නුවන් තොටවත්තයන් ගැන යම් කිසි සඳහනක් කළොත් ලංකාවේ සුන්දරම සරසවිය කියලා අපි කවුරුත් එක හෙලා පිළිගන්න පේරාදෙණිය සරසවිය නිර්මාණයක් තමයි නුවන් තොටවත්තයන්. පුංචි කාලේ ඉඳලම තිබුණු මේ කවියට ඇලුම් කිරීමේ ගතිය සරසවිය තුළදී අලුත් මුහුණුවරක් අරගෙන අලුත් මාවතකින් එළියට එනවා. ඒ ආපු ගමන් මඟ තුළ මේ වන විට වෛද්‍ය නුවන් තොටවත්තයන් කාව්‍ය ග්‍රන්ථ බොහෝමයක් පාඨකයන්ට තිළින කරලා තියෙනවා. කාව්‍ය ග්‍රන්ථ විතරක් නෙමෙයි පුංචි දරුවන්ට පරිවර්තන කෘති වෛද්‍ය විද්‍යාව සම්බන්ධයෙන් කෘති මේ ආකාරයේවත් ඔහු විසින් රචනා කරලා තියෙනවා. මේ කාව්‍ය ග්‍රන්ථ රචනය සහ පරිවර්තනය කියන දෙක පැත්තකින් තියුවත් මෙතුමා හොඳ වනජීවී ඡායාරූප ශිල්පියෙක්. ඒ වගේම ලංකාවේ සමනළුන් පිළිබඳව ඉතාමත් සූක්ෂම විදිහට ගැඹුරට අධ්‍යයනය කරලා ඒ පිළිබඳව මනා දැනුමක් ලබාගත් අයෙක්. අර කතාවක් තියෙනවනේ ලොවෙන් එකෙක් එක් දෙයකට වෙයි සමත කියලා. මං හිතනවා වෛද්‍ය නුවන් තොටවත්තයන්ට ඒක කිසිසේත්ම ගැලපෙන්නේ නැහැ කියලා. ඉතින් මේ සුන්දර හැන්දෑව තවත් වර්ණවත් කරමින් කවිය හා ජීවිතය ගැන සියුම් ලෙස ඔබ හමුවේ විවරණය කරන්නට ඔබතුමාට ගෞරවයෙන් ආරාධනා කරනවා. අයිබෝවන් හරි කරන්ජි ස්ක්‍රීන් එක පේනවද? හෙලෝ ඔව් ඩොක්ටර්. ප්‍රසන්ටේෂන් පේනව නේද? ඔව්. කවිය කියන්නේ යමක් කීම නෙවෙයි අතට. කියා ගන්නට බැරි යමක් කීම කියලා. උරුතරුව වේදිකා නාට්‍යයේදී ආචාර්ය ජයලත් මනෝරත්නයන් කියනවා. ඔබ අහලා තියෙනවා නම් මේ දෙබස ඔබට උරුණා. කවිය කියන්නේ යමක් කීම නෙවෙයි. කියා ගන්නට බැරි යමක්. ඉතින් කියා ගන්නට බැරි දේවල් තියෙනවා මිනිස්සුන්ට. අපොයි මොකද නැත්තේ? ඒ මොනවද ඒ? අනේ මට නම් නෑ කියා ගන්නට බැරි දේ. මට තියෙනවා. ඔබතුමාට පුදුමයි. මොනවද?
ඉතින් කියාගන්නට බැරි දෙයක් කොහොමද මම කියන්නේ? අනේ මන්ද. අන්න එතරදී තමයි කවිය උමනා කරන්නේ. මේ වෘතව වේදිකා නාට්‍යයේ සාහිත්‍ය ගුරුතුමා සංගීත ගුරුතුමීට ආදරය ප්‍රකාශ කරන අවස්ථාව. කියන්නේ කවිය කියන්නේ යමක් කීම නෙවෙයි කියාගන්නට බැරි යමක් කීම කියන. එතන ඉඳන් දිගහැරෙනවා විමල් රත්න කුමාරගමයන්ගේ කවි පන්තියක කවි කීපයක් එක දිග කවි පන්තියක් නමුත් කවි කීපයක් දිගහැරෙනවා. කිසි අදහසක් නොදුටුමි දෙන පහන සිලු සෙවණැලි වැටි ඇත විම හැම තැනම ගොළු දොර හැර ගියමි රැහි පන ගැටි හඬය රළු මිදුලෙහි වියන ලදී සඳරැස් පැදුරු මලු සාහිත්‍ය ගුරුතුමා සංගීත ගුරුතුමීට එහෙම කියනවා. වැටකොටු කුමට අලියකු සට සිටිනවනි මට මඩ වගුරු ළඟ පරසතු සුවඳ දැනේ. අලියකුට වනයේ සිටින වැටකොටු මොකටද කියලා අහන ගමන් බලාපොරොත්තුවක් දෙනවා. මඩ වගුරු ළඟ වුණත් පරසතු සුවඳ දැනෙන්න පුළුවන්. හොඳ දේවල් වෙන්න පුළුවන්. අඩුම තරමේ බලාපොරොත්තුවක් හරි හොඳ දෙයක් ගැන තියෙන්න පුළුවන්. සිට දැන් නැතත් සිතුවත් හුරු අඳුරු කොනේ වට කළුවරක් මැද ඝන රැස් තරඳු පෙනේ. අවසාන වශයෙන් සාහිත්‍ය ගුරුතුමා කියනවා කඳු ගැට පපා දිලි මීදුම් සලු පාත මට ඇති කලේ වෙන කිසිවක් නොවසීත රාත්‍රියේ අන්ධකාරය හුබ්බේ අද්දකි ලය හුවමෙන්ව ගොළු වූවත් මගේ දැහැට ඔබ සිහි කලෙමි ළඟ ඇති ඈතේ ඈත ළඟින් හිටියත් තාම ඈතයි කියන එක කියාගන්න බැරි දේ ඔහු කියන හැටි සාහිත්‍ය ගුරුතුමී උත්තරයක් දෙනවා. ඒ විමල් රත්න කුමාරගමගේම කවියක්. මේ තමයි කවිය. හඳ පළුවක් මතු වී නුඹ වත්තෙන් තරු කැට ඊවට විසිරී ඇත්තෙන්. යට තේරෙනවා මොකද්ද මේ කියන්න හදන්නේ කියලා. අය කියනවා කෙටුවා වාගේ පුන්සඳ කැත්තෙන් කෙටුවේ කැත්තේ නොකැපෙන පැත්තෙන්. ඉතින් කවිය කියන්නේ යමක් කීම නෙවෙයි කියා ගන්නට බැරි යමක් කීම. ඉතින් ආයුබෝවන් හැමෝටම මම නුවන්තොටවත්ත සමහර මාව දන්නවා ඇති සමහර දන්නේ නැතුව ඇති. මුලින්ම ස්තුතිවන්ත වෙනවා Youth Action Network තරුණ ජාලයට සහ දනන්ජිට විශාල වර්ෂා සාහිත්‍යෝදය 2021 වැඩසටහනට මාව සම්බන්ධ කර ගැනීම ගැන සහ මට තියෙන ඉතා සුළු අත්දැකීම් ටික ඔයගොල්ලෝ එක්ක බෙදා ගන්න මේ අවස්ථාව සලසා දීම එක ගැන. ඉතින් අද මාතෘකාව කවිය සහ ජීවිතය. කවිය සහ ජීවිතය කිව්වම ඒක පෞද්ගලික ජීවිතය වෙන්න පුළුවන් පොදු ජීවිතය වෙන්න පුළුවන් වෙන කෙනෙකුගේ ජීවිතය වෙන්න පුළුවන්. හැබැයි මම හිතුවාද කවිය එක්ක අපේ ජීවිතවලට එකතු කරගන්න පුළුවන් මොනවද? ඒ වගේම කවිය මගේ ජීවිතේට බලපෑවේ කොහොමද? මම කවියත් එක්ක මගේ ජීවිතය ගෙනියන්නේ කොහොමද වගේම. කවිය ඇසුරු කරන කෙනෙකුට එතුලින් තමන්ගේ ජීවිතේට ලැබෙන්නේ මොනවද කියලා මට තේරෙන විදිහට කතා කරා. සමහර දේවල් ඇත්තෙන්ම ගැඹුරු කරුණු නෙවෙයි වෙන්න පුළුවන්. හැබැයි මම හිතුවා මට තේරෙන විදිහට කවියත් එක්ක යම් කාලයක් ඕගොල්ලෝ එක්ක කතා කරන්න. ඉතින් අද මාතෘකාව කවිය සහ ජීවිතය. ඉතින් කවිය ගැන කතා කරද්දී කවියෙක් වෙච්ච හැටි කොහොමද කියලා කතා කරන්න වෙනවා. හැබැයි මේ මං කවියෙක් වෙච්ච හැටි නෙවෙයි අපිට හිටපු විශිෂ්ටතම කවියෙකු මහගම සේකරයන් ඔහුගේ රචනාවලදී ඔහු නොමියමි කාව්‍ය ග්‍රන්ථයේ කියන හැටි කවියෙක් උනේ කොහොමද කියලා. මම හිතන්නේ හොඳ ආරම්භයක් මේක. මොකද කවියෙක්ගේ ජීවිතේ අනිත් කෙනෙක්ගේ ජීවිත වලින් වෙනස් වෙන හැටි ඉතාම ලස්සනට කියලා දලක්. පානපත්තු නොකල දාට නපුරු හිණ පෙරෙනවා. අම්මා කියන්නේ පානපත්තු නොකල දාට නපුරු හිණ පෙරෙනවා. ඕවා මොන බොරු දාම්මි කොහේ ඉන්න දෙවි කෙනෙක්. නෝගත් හිත්වල උපදින මනස්ගත. තමයි තරුණ ප්‍රතිචාරය. ඔහු කියනවා නව යුගයේ විද්‍යාව විද්‍යාවේ. ඔහුම කියද්දී අම්මා පඳුරක් බැඳා විභාගයෙන් සමත් වෙලා මා ඇවිදින් ආඩම්බරයෙන් කීවා මොකද්ද කියන්නේ? දෙවියෙක් ඇත්කම් බහැපම් පොළවට බියෙන් සැකෙන් අයුක්තියෙන් අදර්භයෙන් පිරී තිබෙන
භාගේ සමත් වෙලා එන මොහු දකිනවා මේ අයුක්තියෙන් පිරී තිබෙන ලෝකේ. ඔහු කියනවා දෙවියෙක් නම් බහැපන් පොළවට. බියෙන් සැකින් අයුක්තියෙන් අධර්මයෙන් පිරී තිබෙන පොළවට බහැපන් කියලා කියනවා. ඔහු කියනවා මිනිස් ලෝකයේ දුක දැකලා ඉස්සරම බාව සෛලාසන උණු කරගෙන එක වෙස් අරගෙන මේ අතීත කතාවල තියෙන දේවල් ඔහු කියන්නේ මිනිස් ලෝකයේ දුක දැකලා ඉස්සරම බාව සෛලාසන උණු කරගෙන එක වෙස් අරගෙන ඒ වාගේ අදත් වරේ රතු තිරයක් අස්සේ වසන් වෙලා මිනිස්සු මුලා නොකර අද දෙවියන් ඔහු මේ අවුරුදු ගණනාවකට කලින් කියපු දේ සමහර විට අදට ගැලපෙනවා ඇති. ඒ වාගේ අදත් වරෙන් රතු තිරයක් අස්සේ වසන් වෙලා මිනිස්සු මුලා නොකර. එදාටත් වඩා ලෝකයේ අද නරකයි. බාපු කාලටත් වඩා ලෝකයේ අද නරකයි. දෙව් පිළිමේ අභියස සිට දෙවිටක් හඬ නගා කී මොහු ගිහිල්ලා අර අම්මා පඳුරක් බැඳපු දෙව් පිළිමේ ඉස්සරහට ගිහිල්ලා කියනවා මොකද? උඹ බොරුවක්, උඹ බොරුවක්, උඹ බොරුවක් කියලා. තුන් පාරක් කිව්වම මොකද වෙන්නේ? එබසට දෙවියා මහා උරණ වී ඔබ බොරුවක් කිව්ව නිසා දෙවියා උරණ වෙලා රෑ හීනෙන් පෙනිලා ඔහු මට සාප කළා. මොකද සාපේ? මොහු කවියෙක් වේවා. සේකර දකින්නක සාපයක් හැටියට. එවිට ලෝ සියලු දේ පිය කරුව මට පෙනින. ඇත්ත කතන්දරයක තමයි. කවියෙක් වෙන්න ගත්තම, කවිය ඇසුරු කරන්න ගත්තම එවිට ලෝ සියලු දේ පිය කරුව මට පෙනින. වෛරය අඩු වෙනවා. කිසිම දෙයක් එක්ක වෛර කරගන්න බැරි වෙනවා. හැම දෙයක්ම පිය කරුව පේන්න ගන්න. අවුරුදු ගානකට කලින් ඔහු කියපු දේ දැන් තමයි අපිට තේරෙන්න පටන් ගන්නේ. අන්න එහෙමයි. කවියෙක් වෙන්න. ඉතින් කවිය ඇසුරු කරන්නත් කවිය හදාරන්න පටන් ගත්තම ලෝකෙ හැම දෙයක්ම පිය කරුව පේන්න පටන් ගන්නවා. මම හිතන්නේ කවිය සහ ජීවිතය ගැන උවිත වඩා කියන්න දේවල් නැති වෙයි. සීකරේ කියලා තියෙන දේවල් ටිකක් ඇරෙන්න. ගත්තට පස්සේ ප්‍රවිෂ්ටයක් හැටියට මට හිතෙනවා මෙහෙම අපි හැමෝම කරලා දේ ඉගෙන ගන්න එක. ඉතින් අපි ඉගෙන ගත්තම අපිට මොනවද ලැබෙන්නේ? මම හිතනවා ඒක හොඳ දෙයක් කියලා කතා කරා. අපි ඉගෙන ගත්තම අපිට ලැබෙන දේ තමයි අපිට පුළුවන් අනාගතේ වෙන්නේ මොකද්ද කියලා කියන්න. මේ කියන්නේ පේන කියනවා වගේ දෙයක් නෙමෙයි. පියවරයන් කීපයක් ඉස්සරහට ගිහිල්ලා මේ දේ කරොත් අවුරුද්දකින් මොකද වෙන්නේ කියන එක තීරණය කරා. ජීවිතය ගැන වුණා. උදාහරණයක් හැටියට අමතර පන්තියකට ළමයෙකුට හිතෙනවා චිත්‍රපටයක් බලන්න. ගොඩක් වෙලාවට ඔහු ඒක කරනවා. එදාට අමතර පන්තිය මගේ හැරෙනවා. ඔහු ඉගෙන ගන්නකොට ඔහු ඉගෙන ගත්ත කෙනෙක් හැටියට ඔහුට පුළුවන් වෙනවා හිතන්න. අද මේ චිත්‍රපටය බලන්න ගියාම අමතර පන්තිය මගේ හැරෙනවා. ඊට පස්සේ විභාගයට බලපෑමක් වෙනවා. ඒ නිසා ජීවිතයේ අනාගතයට ගැටලුවක් වෙනවා. ඒ නිසා මේ මොහොතේ තීරණය වෙනස් කළා මේ චිත්‍රපටය වෙනුවට අමතර පන්තියට යන්න. ඒක තමයි අපි ඉගෙන ගත්තම අපිට ලැබෙන දේ. පියවරයන් කීපයක් ඉස්සරහට හිතලා අපිට බලන්න පුළුවන්. කොච්චර දෙයක් වෙන්න පුළුවන්ද ඉස්සරහට. විද්‍යාව ඉගෙන ගත්තම අනිත් කාරණා ඉගෙන ගත්තම අපිට ලැබෙන වැදගත්ම දේ තමයි ඒක. හැබැයි කවිය කියන්නේ ඉන් එහා දෙයක්. ජීවිතේ කවිය මොකටද එහෙම? අපිට අනාගතය ගැන කියන්න අධ්‍යාපනයෙන් ලැබෙන. ඔය කිසිම දෙයකින් නොලැබෙන දෙයක් අපිට කවියෙන් ලැබෙන. වෙන විදිහකට කිව්වොත් කවිය ඇසුරු කරේ නැත්නම් අපිට නැති වෙන දෙයක්. ඒ තමයි ඕනම දෙයක් කරොත් අපිට දෙයක් ලැබෙනවා නම් උදාහරණයක් හැටියට අපි සාමාන්‍යයෙන් කරන දේ. කෑම කෑවොත් මොකද වෙන්නේ? කෑම කෑවේ නැත්නම් මොකද වෙන්නේ? අද තරුණ අය ගොඩක් ඉන්න නිසා සමහර වෙලාවට ජිම් ගියාම මොකක්ද හම්බ වෙන්නේ? කියන්නේ නැති අයට මොනවද නැති වෙන්නේ? ඔන්න ඔය විදිහට අපි තීරණය කරන්නේ. එහෙමනම් කවියෙන් මොකක්ද අපිට ලැබෙන්නේ? කවිය ඇසුරු කරාම අපිට ලැබෙන දේ තමයි අපිට පුළුවන් වෙනවා වෙන කෙනෙකුගේ ශරීරයට අපේ මනස ඔබලා බලන්න. අපිට පුළුවන් වෙන කෙනෙකුගේ ශරීරයක් ඇතුළට රිංගලා ඔහුට පේන හැටි ඔහුගේ ඇස් දෙකෙන් බලන්න. ඔහුට හිතෙන හැටි හිතලා බලන්න. එතකොට මොකද වෙන්නේ? ඕනම කෙනෙක් ඕනම දෙයක් කරාම මනසට නිතින් එන ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ තමයි ඇයි මෙයා මේක කරේ? 1000ක් දිනා බණින වෙලාවක සමහර විට අපිට හිතෙන්න පටන් ගන්නවා. මිනිස්සු ඔක්කොම බැන්නට මේ මිනිස්සයාට. ඇයි මේ මිනිස්සයා එහෙම කළේ? ඇයි මම නොකරන දේ ආ කරේ? ඇයි එතනට මේ මිනිස්සයා තල්ලුවේ?
ඊට පස්සේ අපි ඔහුගේ ශරීරය ඇස්සට රිංගලා ඔහුගේ ඇස් දෙකෙන් ඔහුට පේන දේ බලනවා. ඔහුගේ හිතෙන් ඔහුට හිතෙන දේ හිතනවා. එතනට ගියාට පස්සේ අපි මිනිස්සුන්ට චෝදනා කරනවා වෙනුවට ඔහු දිහා ඊට වඩා ඊටා මානුෂීය විදිහට වගේ ඊටාම ගැඹුරක් ඇතුව වගකීම් සහගත විදිහට බලන්න පුළුවන්. ඒක තමයි කවියෙන් ලැබෙන දේ. ඒක කිසිම ලෙසකින් අධ්‍යාපනය හෝ වෙන කිසිම දෙයකින් ලබා ගන්න පුළුවන් එකක් නෙමෙයි. අපි මෙහෙම බලමු. ඉතින් මේ කාරණා ටික කතා කරගෙන යද්දී අද මම හිතුවා තරුණ පිරිසක් ඉන්නවා කිව්ව නිසා ගොඩාක් කවියත් එක්ක ඉතා ළඟ සම්බන්ධකමක් තියෙන පිරිසක් නොවේ කිව්ව නිසා මෙන්න මේ වතුර වගේ කියන දේ ගැන කතා කරා. වතුර වගේ කවි. මේ වෙලාව මතක් කරගන්න ඕනේ මහාචාර්ය ලියනගේ අම්මර කීර්ති මහතා. ඔහුගෙන් තමයි මම මේක ඉගෙන ගන්නේ. ඔහු වරක් කියනවා මාක් පේන් කියන විද්වතා කිව්වා කියලා. හොඳ කවි වයින් වගේ. හැබැයි මගේ කවි වතුර වගේ කියලා. ඔහු එහෙම කියන්නේ වෙන මොකුත් නෙවෙයි. හොඳ කවි මිලාදිකයි හොඳ කවි මත් කරවන සුළුයි. හැබැයි මගේ කවි වතුර වගේ. මොකද වයින් හැමෝටම බොන්න බැරි වුණාට වතුර හැමෝටම බොන්න පුළුවන්. හැමෝම වතුර බොනවා. එම නිසා කවිය අතපත ගන්න කෙනෙකුට කවියේ මුල් පියරවල් තියෙන කෙනෙකුට දැනෙන ඉතා හොඳ කවි ටිකක් එකතු කරගන්න මම උත්සාහ කරා. ගැඹුරු කවි වලට යන්නේ නැතු. ඉතින් මේ වතුර වගේ කවිත් එක්ක අපි බැලුවොත් මෙහෙම. මම කියපු වෙන කෙනෙකුගෙන් අහින් දකින්න අපිට පුළුවන් ද කියලා. ඒ වෙන කෙනෙකුගේ අහින් දකින්න නම් ඒක පුහුණු කරලා තියෙන්න ඕනේ. අර කිව්වා වගේම කවියත් එක්ක තමයි අපිට ඒක ලැබෙන්නේ. මේ පුවත මාසයක් ප්‍රපාතයකට පෙරළි යාමෙන් දියදුරු ඇතුළු 8ක් මරුට 29කට තුවා අපි ඔහොම දේවල් දකින්න. දැක්ක ගමන් පටන් ගන්නවා රියදුරට කොන්දොස්තරවරයාට බණින්න. ඒ අතරේ මාධ්‍ය ගිහිල්ලා මාධ්‍ය එතන හිටපු අයගෙන් තොරතුරු අහන. බස්සේ ඉස්සරහම හිටපු කෙනෙක් කියනවා. ඒ වෙලාවේ පාරට බීදුව බාලා තිබෙත් නැහැ. මං හිටියේ බස් එකේ ඉස්සරහම හරියට. ඔව් හොඳට පැහැදිලිව කියනවා මේක. පාරේ අනිත් පැත්තේ වාහන ආවෙත් නැහැ. ඒ ඩ්‍රයිවර් නිකන් එකපාරටම බස් එක හෙලට කැපුවා. මේ ප්‍රකාශයත් එක්ක රටක්ම මේ රියදුරාට දෙස් දෙවොල් තියන්න පටන් ගන්නවා. හැබැයි කවියෝ එහෙම නැහැ. අපිට ඉන්නේ ඉතා විශිෂ්ට මගේ පරම්පරාවේ විශිෂ්ටම කවියෙක් වෙච්ච රුවන් බන්දු ජීව කවදාවත් ඔහුට දෙස් දෙවොල් තියන්න කියන්නේ. ඔහු අර කිව්වා වගේ ඔහුගේ මනස අරන් ගිහිල්ලා අර වාහනේ හෙලට කපු ඩ්‍රයිවර්ගේ රියදුරාගේ ඇඟ ඇතුළට දීපු රිංගලා ඔහුගේ ඇස් දෙකෙන් බලන්න පටන් ගත්තා. ඔහුට සිනාසද්දයක් ඇහෙනවා. ඔහු යමක් ලියන්න පටන් ගන්නවා. මේ ඔහු ලියපු දේ අපි බලමු. 53 ඉරක් 17යි 15 එළවන නන්දසේනගේ ගැහෙන වමතින් වැටුනි දවසේ පළමු ගියරේ. ඒ වාක්‍ය තුල කොච්චර දේවල් ඔහු ගැබ් කරනවද? 53 ඉරක් 17යි 15 වාහනේ පරණයි. නන්දසේනගේ ගැහෙන වමතින් ඔහු පළලු පුරුදු රියදුරෙක් වුණත් වමත ගැහෙනවා. කවදාවත් ගැහිච්ච නැති එක. ඒ කියන්නේ ඔහු ඉන්නේ හිත හොඳ මට්ටමක නෙමෙයි. වැටුනි දවසේ පළමු ගියරේ ඔහු වැඩ පටන් ගන්නවා. ගොර හඬක් තීගෙන ඩිපෝවෙන් එළියට ආ බස් එක ඇරඹුවා කඳු ශිඛර තරණේ. ගොර හඬක් දීගෙන බස් එක එච්චර හොඳ එකක් නෙමෙයි. ඩිපෝවෙන් එළියට ආ බස් එක ඇරඹුවා කඳු ශිඛර තරණේ. උට යන්න තියෙන මාවතත් කාපට් පාරක් නෙමෙයි. පටන් ගන්නකොටම මේ පේලි 6 ඇතුලේ වන්දු ජීව අපිට කොච්චර කතාවක් කියනවද? දැන් මොකද වෙන්නේ? වන්දු ජීව වාහනේ එළවන දකුණු පස කන්නාඩි පළුවෙන් පාර විමසූ වරක් ගානේ. පෙරේදා 3 මාසේ දනදු බිරිඳ පමණයි ඔහුට පෙනුනේ. දකුණු පස කන්නාඩි පළුවෙන් හැමදාම පුරුදු විදිහට බලනවා පිටිපස්ස. වෙනදාට පේන්නේ වාහන මිනිස්සු නමුත් ඔහුට පේන්නේ පෙරේදා 3 මාසේ දනදු බිරිඳ පමණයි ඔහුට පෙනුනේ. ඔහුගේ බිරිඳ නැති වෙලා මාස 3ක්. තාත්තගේ බස් එක කඩදාසියක ඇඳ ඉදිරිපස කන්නාඩි පතුලෙන් පුංචි පුතුමයි නිතර එබුනේ. තාත්තගේ බස් එක වැඳලා කඩදාසියක ඇඳ ඉන්න පුංචි පුතෙක් කියන්නේ අපිට තේරෙන විදිහට කිව්වොත් මොන්ටෙසෝරියන් නැත්තම් එක වසරේ දෙක වසරේ දරුවෙක්.
ඔහුට පුතෙක් ඉන්නවා. හැබැයි ඔහුගේ බිරිඳ මැරිලා. දැන් මොකද වෙන්නේ? නලා හඬ රැව් දී නැගෙද්දි වරින් වර බෙල් එක වදිද්දි ඒ කිසිත් නොවන නන්දසේනට බිරිඳගේ හඬ පමණිය ඇසුනේ. මේ හඬ ඔහුගේ කන් දෙකේ දෝංකාර දෙනවා. නලා හඬ ඇහෙනවා, කට්ටිය හොන් ගහනවා, මිනිස්සු බහින්න බෙල් එක ගහනවා. හැබැයි ඒ කිසි දෙයක් ඔහුට ඇහෙන්නේ නැහැ. ඔහු යහපත් මානසික තත්ත්වයක නෙවෙයි. ඔහුට බිරිඳ කතා කරනවා ඇහෙනවා. මොනවද කතා කරන්නේ බිරිඳ? ඉස්සරහා වංගුවක කන්දේ පස් කඩන් වැටිලාලු නන්දේ. ළඟට ආවම මම කියන්නම් ඔයා එලවන් යන්න නම්. ඒ කියනවා ඉස්සරහා වංගුවක කන්දේ පස් කඩන් වැටිලාලු. ළඟට ආවම කියන්නම් එතකන් එලවන් ඉන්න. ඇය අහන දේවල් කියලා බඳු ජීවිත හිතන දේ. රැට මොනවද කෑවේ නන්දේ පුතා මොනවද ඊ ඇන්දේ? ඊළඟ වාක්‍ය දෙක බලන්න. කොණ්ඩේ තනියෙන් ගොතා ගන්නට දූට දැන් පුළුවනිද නන්දේ? ඇට උට තව දුවෙකුත් ඉන්නවා. කොණ්ඩේ තනියෙන් ගොතා ගන්නට දූට දැන් පුළුවන්ද නන්දේ? අම්මා මැරෙනකොට දුවට කොණ්ඩේ තනියෙන් ගොතා ගන්නවත් බැහැ. අන්තිමට කියනවා කඳුළු පිරි කඳු වලලු මැත්තේ අර පෙනෙන බෑවුමේ ලන්දේ. සිනාසින්නට තාම පුළුවන් එක තැනක් තියෙනවා නන්දේ. නන්දසේනට සතුට තියෙන එක තැනක් තියෙනවා. මොකද මේ පීඩනය ඇස්සේ ඔහුට මරණය විතරයි පේන්නේ. පිරිඳ අහනවා ඇහෙනවද ඒ සිනාසද්දේ? මේ වැදගත්කම මේකයි. අර පුවත්පත් වාර්තා මේ જાතිය අපි දකින අපි කොයිතරම් දැකලා ඇද්ද? නමුත් කාටවත් ඒ පියදුරාගේ ශරීරය ඇසට රිංගලා ඔහුගේ සපත්තු දෙක දාගෙන ඔහුගේ ඇඟුම දාගෙන මේ බස් එකේ ඉඳ ගන්න පුළුවන්කමක් නැහැ. ඒක කරන්න පුළුවන් කවියෙකුට විතරයි. එහෙම ඉඳගත්තම දැනෙන දේ අනිත් අයට කියන්න පුළුවන් කවියෙකුට විතරයි. ඒක තමයි කවිය සහ ජීවිතය. බඳු ජීව මේක ඉතාම ලස්සනට හොඳින් කරලා. මේක අහපු කෙනෙක් කවදාවත් පත්තරයක ගියා කියලා ටීවී එකක තිබ්බා කියලා එකපාරටම කෙනෙකුට දෙස් දෙවල් තියන්නේ. ඔහු කල්පනා කරනවා ඇයි මේ මිනිස්සයා මේ වෙලාවේ මේ විදිහට දෙයක් කරේ මම නොකරන දෙයක්. ඇයි ඔහු කරේ? ඒක තමයි කවිය කියන්නේ. කවියත් එක්ක කරන්න පුළුවන් වැදගත්ම කාරණේ තමයි මම මේ කිව්වේ. ජීවිතය සහ කවිය ගලපගෙන යනකොට. හැබැයි අපිට තව දේවල් කරන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් අහුම්කම් දෙන්නේ නැහැ. අපි අහුම්කම් දෙන්නේ ගොඩක් වෙලාවට ඒකට උත්තරයක් දෙන්න මිසක් ඒකෙන් ඉගෙන ගන්න නෙමෙයි. හැබැයි කවියෙකුට විශේෂ දෙයක් කරන්න පුළුවන්. කවියෙක් හොඳ අහුම්කම් දෙන්නෙක් වෙනවා. ජීවිතය ඇතුලේ. අපි හිතමු අපිට අහුම්කම් දෙන්න කෙනෙක් නැහැ කියලා. එතකොට මොකද කරන්නේ? අපිට අහුම්කම් දෙන්න කෙනෙක් නැත්තම් කවියා කිසිදුම ප්‍රශ්නයක් නැතුව අහුම්කම් දෙන්න කෙනෙක් නිර්මාණය කරගන්න. සමහරට ඒක නම් මේ ලෝකේ ඉඳලා නැහැ. මේ ලෝකේ ඉඳලා නැති කෙනෙක්ව නිර්මාණය කරගෙන කවියා ඔහුට අහුම්කම් දෙනවා. ඔබට මතක ඇති 30 අවුරුදු යුද්ධය ඉවර කරාට පස්සේ අපි සමස්තයක් හැටියට යුද්ධය තිබුණු ප්‍රදේශවල මාන් ගම්මාන සංචාරයට ගිහිල්ලා පින්තූර අරන් මෙහි ඇවිල්ලා විස්තර කිව්වා. ගැන සතුටු වුණා. ඒ අතරේ අපිට අහුවෙච්ච විශේෂ කවියෙක් වෙච්ච ඉන්දික ගුණවර්ධනට හිතෙනවා අර කිව්වා වගේම ඔහුට හම්බ වෙලා නැති ඒ ප්‍රදේශයේ මිනිස්සෙගේ ශරීරය අසල තමන්ගේ හිත දාලා ඔහුගේ ඇස් දෙකෙන් බලන්න. ඔහු එහෙම කෙනෙක් නිර්මාණය කළා. ඔහු කියන කතාව අහනවා. ඔබ ඒ යුද්ධයේ පවතින ප්‍රදේශයකට ගියාට පස්සේ ඔබට හමු වෙන කෙනා කියන දේ නිර්මාණය කරගන්න පුළුවන් වෙනවා ඉන්දික ගුණවර්ධනට. ඔහු කියනවා ඔහු කියන කතාව. මාතෘකාව උතුරු වසන්තයෙන් පසු. මාතෘකාවම තේරෙන්නේ මොකද්ද කියන්නේ කියලා. ඒ කියන පුද්ගලයා මේ නරඹන්නන්ට සංචාරකයන්ට මෙහෙම කියනවා. එන්න මාසු මිතුරනි 30 වසක් ඔබ නොදුටු මොක්පුරට. එන්න මාසු මිතුරනි 30 වසක් ඔබ නොදුටු මොක්පුරට. මග කියන්නා වෙමින් නොදුටු සිරි කියා දෙන්නම් ඔබට. රැකියාව අහිමි වූයෙන් මට. මට රස්සාව නැහැ. ඒක නිසා මම ටුවර් ගයිඩ් කෙනෙක් වෙන්න ඕගොල්ලන්ට. හරි. දැන් ඔහු එක්කන් යනවා මේ සංචාරක කණ්ඩායම. බලන්න ඉන්දික ගුණවර්ධනට පුළුවන් ඔබ එක්ක යන්න. උතුරු වසන්තයෙන් පසු ට්‍රිප් එකක්. ඔහු කියනවා පළමුව ගන්න පින්තූරයක් මෙහි.
මගේ පොඩි නිවහනේ වෙඩි වැටි සියක් සිදුරෙන් පිරුණු දිවාලෝකයේ වැටි කහ පැහැති ආලෝක බට සැදුණු පහළ තැනින් තැන බිඳුණු. ඔබට පේනවද මැවිලා? කහ පාට ආලෝකය අර සිදුරු වස්සෙන් ඇවිල්ලා ගේ ඇතුලේ හැමතැනම කහ පාට ආලෝක බට හැදිලා තියෙනවා. ඔහුගේ ජීවිතය ඒ වගේ. වහල තැනින් තැන බිඳුණු. හොඳ වහලයක් තියෙන විදිහක් නෑ ජීවිතේටවත් ගෙදරටවත්. ඊට පස්සේ ඔහු පෙන්වන්න පටන් ගන්නවා. මේ මෙතන යෝධ මෙයි මාර්ග තිබුණු තැන. යෝධ මෙයි මාර්ග තිබුණු තැන. මාර්ග දැන් නෑ. යෝධ ගොඩක් දේවල් නැති වෙලා. අඩි දෙකක් පමණ යට මගේ මව්පියන්ගේ සිරුරු ඇත. සැමරුමක් හදන්නට තව මට එහෙම වත්කමක් නැත. දන්නවා මව්පියන්ගේ සැමරුම හදන්න වත්කම් ඕනේ කියලා. ඔහු කියනවා අඩි දෙකක් පමණ යට අඩි 6කුත් නෙවෙයි අඩි දෙකක් පමණ යට මගේ මව්පියන්ගේ සිරුරු ඇත. සැමරුමක් හදන්නට තව මට එහෙම වත්කමක් නැත. අර අතන බැම්ම දෙදරා හැලුණු ආඩිලින්ද ආඩිලින්ද කියන්නේ නිකම්ම ලිදක් නෙවෙයි. ඔවුන්ගේ කෘෂිකර්මාතයේ සංකේත. අර අතන බැම්ම දෙදරා හැලුණු ආඩිලින්ද. ඇයි බැම්ම දෙදරා හැලුනේ? මගේ නැගණිය මරා දැම්මු තැන. මරන්නට කලින් නෑ. දසදහස් වාරයක් මරණු තැන. ඇගේ කඳුළු නිසා වතුරව ලුණු රහට හැලුණු තැන. ආඩිලින්දේ වතුරවත් ආය වැඩක් නෑ. ඇගේ කඳුළු නිසා වතුරව ලුණු රහට හැලුණු තැන. ආඩිලින්දේ බැම්ම දෙදරනවා කියන එකෙන් ඔහු කියනවා ඉතා විශාල කතාවක්. මේ අපි මේ කියන පුද්ගලයා ගැන. අවසානයේ බලන්න ඕක කොහෙටද ගෙනියන්නේ? විඩාපත් නම් ඔබට. විඩාපත් නම් ඔබට අතන තල්ගහ යටින් ඉඳගන්න. විඩාපත් නම් ඔබට අතන තල්ගහ යටින් ඉඳගන්න. ඔහු කියනවා තල්ගහත් සංකේතයක්. හැබැයි ඔහු කොන්දේසියක් දාන. විඩාපත් නම් තල්ගහ යටින් ඉඳගන්න. හැබැයි මගේ පොටි පැටවුන්ට නොරිදේ. හරිම සිනිඳුයි වැල්ල. වැලි බිමට වැඩි බරක් නොදමන්න. ඔහු කියන්නේ වැල්ල සිනිඳුයි ඉඳගන්න එපා වැල්ල උඩින්. තදට ඉඳගත්තර කමක් නෑ. මොකද අඩි කීපයක් යටින් මගේ පොඩි උන් දෙන නිදාගෙන. අපිට තේරෙන්නේ නැති මේ සංචාරය කොයි වගේ දේවල්ද අපි බලන්නේ කියලා. විඩාපත් නම් රත්න තල් ගහයට ඉඳ ගන්න. මගේ පොඩි පැටවුන්ට නොරිදේ. හරිම සිනිදුයි වැල්ල. වැලි බිමට වැඩි බරක් නොදමන්න. ඔහු අන්තිමට කියනවා ඉතින් මා සුමිතුරනි එන්න අපි තවත් දුර ඇවිදිමු. ඉතින් සුමිතුරනි අපි තවත් දුර ඇවිදිමු. තව ඇත 1000ක් දේ ඔබේ දැසින් පැමිණ දැක ගන්න. මේ ට්‍රිප් යන අයට බලන්න තව ගොඩක් දේවල් තියෙන ඔහුට පෙන්න. එන්න මා සුමිතුරනි එන්න අපි තව තවත් ඇවිදින්න. තවත් 1000ක් දේ දැක ගන්න. ඉන්දික ගුරුවරයා. අපි දැකලා නැති 1000ක් දේවල් තියෙනවා. ඉන්දික කියන්නේ චුට්ටයි. හැබැයි ඔහු අපිට කියනවා ඉහිල බැලුවොත් තව ගොඩක් දේවල් පෙනේ කියලා. ඒක වැදගත් දේ තමයි. මේ ඉන්දික විපරිකල්පනය. ඉන්දික හදාගන්න චරිතය. ඔහුට උවමනා වෙනවා මේ යුද්ධය බලන්න යන අයට. ගිහින් බලන්න නෙමෙයි. පැහැදිලි මෙතනදී මුහුණ දෙන කෙනෙකුට දැනෙන හැටි බලන්න. ඒ දැනෙන හැටි බලන්න ඔහු කරන්නේ. ඒ විතර ඉන්න කෙනෙක්ව මවාගෙන ඔහු හිතන හැටි හිතන්න පටන් ගන්නවා. ඔහුට දැනෙන හැටි Tamanට දැනව ගන්න පටන් ගන්නවා. ඒක කරන්න පුළුවන් කවියට සහ කවියෙකුට විතරයි. ඒක ඔබට දන්නවන්න පුළුවන් කවියෙකුට විතරයි. කවිය සහ ජීවිතය බද්ධ වෙන්නේ අන්න එතන. අපි කොහොමද අතීත කාලේ? අතීතයේ මිනිස්සුන්ට අමතක වෙනවා. සමහර අතීතයත් එක්ක ජීවත් වෙන්න කැමති. ඉතින් අතීතයත් එක්ක ජීවත් වෙන්න. අතීතයත් එක්ක ජීවත් වෙන්න තියෙන හොඳම විදිය කවිය කියලායි මට හිතෙන්නේ. අතීතයත් එක්ක බොහෝ දේවල් ගනුදෙනු කරන්න පුළුවන් කවිය තියෙනවා. කවියට කැමති නම්. මොකද අතීතයේ තියෙන දේවල් වර්තමානයට ගේ. ඒ වගේම අතීතය නිසා වර්තමානයේ අපිට දැනෙන ගොඩාක් දුක්ඛම් කටළු වලින් තැවෙන්නේ නැතුව ඒක විඳීමකට පෙරලා ගන්න පුළුවන්. කවියකට විතරයි. මොකද සමහරවල් අතීත මතකයක් අපි අතහැරලම දාපු අතීත මතකයක්. ඉතා කෙටි කාලේ සමහර ටක් ගාලා අපිට ආපහු ලැබෙනවා.
ඒ ලැබෙනකොට ලැබෙන්නේ මතකය සහ මතකයත් එක්ක ගැබ් වෙච්ච සමහර විට වේදනාවත් එක්ක. සමහරුන්ට ඒක දරා ගන්න අමාරුයි. හැබැයි කවියෙකුට එහෙම නැහැ. කවියා ඒ කතාවත් එක්ක ඒ තියෙන සෞන්දර්ය විඳගෙන ඉන්නවා. ඉතින් අතීතයත් එක්ක ජීවත් වෙන්නේ කොහොමද කියන එක ධනුෂ්ක ඉදිරිවීර බණ්ඩාර මට තාම හමු වෙලා නැහැ කවියා මගේ පරම්පරාවේ. ඌ හරි ලස්සන කවියකින් කියන්නේ. කච්චේරියේදී. මේ කච්චේරියේදී කියන කවිය චන්දරේ කියන ටින්කරින් ශිල්පියා වාහන හදන කෙනා කච්චේරිය නා පොඩි වැඩකට යනකොට දෙයක් දකින්න හම්බ වෙනවා. ඒ දකින්න ලැබෙන දේත් එක්ක උඩ ජීවිතේ අතීතේ මතක් වෙන්න පටන් ගන්නවා. දුකක් දැනුණා. ඔහු දුක වෙනුවට කවිය පාවිච්චි කරනවා. මොකද කියන්නේ? දර්ශනී මැඩම් මන් ටින්කරින් චන්දරේ. ඉස්කෝලේ අපි උන්නේ 8 පන්ති. ඔහු ඇයට මතක් කරලා දෙනවා දර්ශනී මැඩම්. දර්ශනී මැඩම් මන් ටින්කරින් චන්දරේ. ඔහු ටින්කරින් කරන්නේ දවල්ට නම පට බැඳලා ඉවරයි. ඉස්කෝලේ අපි උන්නේ 8 පන්ති. පැන්සලක් හංගලා ඔබ අඬවපු වෙලේ ෂෙල්ට් අගේ තොල් දෙකම මන් තමයි හිල් කරේ. ඔබ පන්ති සිද්ධියක් මතක් කරනවා. පැන්සලක් හංගලා ඔබව අඬවපු වෙලේ ෂෙල්ට් අගේ තොල් දෙකම මන් තමයි හිල් කරේ. උට මතකයක් තියෙනවා. ඔහුගේ දර්ශනයට මතක් කරලා දෙන්න. ඒ කාලේ එක පන්තියේ හිටියේ කියලා. මොකද වෙලා තියෙන්නේ? අස්සෙලා අපේ ඉස්කෝලේෙන් 10 දහවසදී අස්සෙලා ඉස්තරම් නුවරකට ඔබ ගියා රහසේ. ගමෙන් නගරයට යනවයි කියන සාමාන්‍ය දෙයක්. හැබැයි චන්ද්‍රට ඒක සාමාන්‍ය නැහැ. දර්ශනීය යන්නේ. රහසේම කියන්නේත් නැතුව යන්නේ. ඔහු මතක කරලා අස්සෙලා අපේ ඉස්කෝලේෙන් 10 දී ඉස්තරම් නුවරකට ඔබ ගියා රහසේ. ඔක්සගන් කාර් එකක දොර ඇරෙන කිසි විටක ඉන්පස්සේ දැක්කේ නැහැ. ලස්සනම සුදු ගව මොහු ටින්කරින් බාස්කටේ මොහුට ඒ පරණ දර්ශනීලාගේ ගෙදර තිබුණු ඔක්සගන් කාර් එක වගේ කාර් හම්බ වෙනවා. හැම වෙලේම ඔක්සගන් කාර් එකක් දකින්නකොට දොර අරිනකොට ඔහු බලනවා දර්ශනීය ඇතුලේ ඉන්නවද කියලා. හැබැයි ඉන්පස්සේ දැක්කේ නැහැ. ලස්සනම සුදු ගව. දැන් බලන්න දර්ශනීය කවුද කියලා. මොහු කච්චේරියට එන්නේ මොකටද? නංගිගේ පොඩි එකා ඉස්කෝලේ දාගන්න. ආවම කච්චේරි උපැන්නේ අරගන්න. නංගිගේ පොඩි එකෙක් ඉන්නවා. පොඩි එකා ඉස්කෝලේ දාගන්න. ආවම කච්චේරි උපැන්නේ අරගන්න. මොකද වෙන්නේ? රැස් දිලෙන සිත්තමක් වගේ ක්‍රාමු කලරුවට දැක්කම වැඩ හිඳින අයරෝ බොස් තැනක. චන්ද්‍රට පේනවා මේ විශාල පරතරය. රැස් දිලෙන සිත්තමක් වගේ ක්‍රාමු කලරුවට දැක්කම වැඩ හිඳින අයරෝ බොස් තැනක. උඩ තේරෙනවා තව දුරටත් මේ දුර වැඩි වෙලා තියෙන්නේ ලං වෙලා නැහැ. හැබැයි ඔහු ඒ අතීත සැමරුම් වලින් මිදෙන්න සූදානමුත් නේ. නංගිගේ පොඩි එකා ඉස්කෝලේ දාගන්න ආවම කච්චේරි උප්පැන්නේ අරගන්න. රැස් දිලෙන සිත්තමක් වගේ රාමු කලරුවට දැක්කම වැඩ හිඳින අයරෝස් තැනක. අතීත කාමයේ අන්තිම මොහොතේ ඔහු කියනවා උත්තරය දන්නේ නැතුව තැවෙන විට මං එදා දික් කරපු කොපි පොතේ මතක පිටු පෙරලලා. ඒ උදව්ව තේරෙන්නේ ඒ අත්දැකීම තියෙන කෙනෙකුට. උත්තරේ දන්නේ නැතුව පොත බලන්න ඉන්නකොට ගුටි කන්න වෙනවා කියලා දැනි දැනි ඉන්න වෙලාවේ උත්තරේ ලියව පොත දික් කරාම දැනෙන නිදහස දැනෙන සැනසීම ඔහු දන්නවා. කියන උත්තරේ දන්නේ නැතුව තැවෙන විට මම ඉදා දික් කරපු කොපි පොතේ මතක පිටු පෙරලා හැම පොත දික් කරාම ඔහු වෙන දෙයක් හිතා ගන්නවා. මං හිතුවා ඇස් දෙකේ නොබ hina වෙයි කියා. ඇත්තටම අදත් මට චක්කරේ වැදුනා. මං හිතුවා ඇස් දෙකේ නොබ hina වෙයි කියා. ඇත්තටම අදත් මට චක්කරේ වැරදුනා. චක්කරේ වැරදුනා කියන එක ලොකු දෙයක්. මොකද චක්කරේ වැරදුනාම වෙනදී ඉස්කෝලේ යන ළමයෙකුට හරිම ලොකු දෙයක්. සමහර විට එදා දවස එදා කාලය සමහරට තව ඉස්සරහ සති ගාණක් ඉවර වෙනවා එක දවසක් චක්‍රේ වැරදුනා. ඒ අත්දැකීම විඳලා තියෙනවනේ. ඉතින් හැම චක්‍රේ කටපාඩම් කරන උත්සාහ කරා. චක්‍රේ මතක තියාගන්න හැබැයි. වරදින කෙනාට චක්‍රේ හැමදාම වරදිනවා කියලා චන්ද්‍රේ කියනවා. ඒ අතීතේ මතක් කරගෙන කොහොමද ඒක විඳවීමකින් විදීමකට හදාගන්නේ? ඒක කරන්න පුළුවන්. කවිය ජීවිතයට එකතු කරගත්තොත් විතරයි. මේ දේ කවිය සහ ජීවිතය අතර තියෙන අන්තර් සම්බන්ධතාවය අතීත කාමයේ කියන එකත් එක්ක බැඳෙන හැටි තමයි ධනුෂ්කේ ඉදිරිවීර බණ්ඩාර අපිට කියන්නේ.
මේ කවිය තවත් පැත්තක්. අපි ගොඩක් වෙලාවට කරන දෙයක් තියෙනවා. ඒ තමයි තමන්ගේ දුක අනුන්ට පවරන එක. ඕනෑම ගැටලුවක ඕනෑම දෙයකදී ජීවිතේ අපි කැමති තමන්ගේ දුක අනුන්ට පවරන. සමහර වෙලාවට අනිකා පීඩාවට පත් කරලා තමන්ගේ දුක නැති කරගන්න. හිතලා බැලුවොත් අපි හැමෝම එහෙම කරලා ඇති. ඒක සාමාන්‍ය දෙයක් වෙලා තියෙනවා. බහුතරය විසින් සුළුතරය පීඩාවට පත් කරන සමහර වෙලාවට තමන්ගේ දුක නැති කරගන්න. තමන්ගේ ප්‍රශ්න නැති කරගන්න. මේ ප්‍රශ්නේ කාට හරි අපි මාරු කරනවා. මේ ප්‍රශ්නේ ආර්ථිකමය ප්‍රශ්නයක් වෙනවා, සමාජීය ප්‍රශ්නයක් වෙන්න පුළුවන්, ඕනම දෙයක් වෙන්න පුළුවන්. ඒක අපි කරනවා. තනි කෙනා තමන්ගේ දුක, තමන්ගේ ගැටලුව අනිත් කෙනාට පවරනකොට සිද්ධ වෙන දේ තමයි සමාජයක් හැටියට හැමෝම පීඩාවට පත් වෙන්නේ. මොකද හැමෝම තමන්ගේ දුක අනිත් කෙනා මත පවරන. එතකොට ඒක තුල නොදැනුවත්වම දුකෙන් ඉන්න, පීඩණයෙන් ඉන්න, කනස්සල්ලෙන් ඉන්න සමාජයක් විශ්ින්. මේකට තියෙන එකම පිළියම තමයි හැමෝටම දැනෙන දුක තමන් තුළම දරා ගන්න එක, තමන් තුළම මිහිදන් කරගන්න පුළුවන්. තව කෙනෙක් තමන්ගේ දුක නිසා කැවෙන එක නවතින. මේ කාරණය සාමාන්‍ය කෙනෙකුට කරන්න අමාරුයි. හැම වෙලෙම බලන්නේ අපේ තැවීම වෙන කෙනෙකුට මාරු කරන්න. හිතලා බලන්න. හැබැයි කවියෙකුට ඒක වෙනස් කරන්න. කවියෙකුට පුළුවන් එහෙම නොකර දරා ගන්න උදව් කරන්න. එහෙම වුණොත් ජීවිතය ගොඩක් ලස්සන වෙනවා. ඒ ජීවිතය ගොඩක් ලස්සන කරගන්න පුළුවන් කියන එක අපේ පරම්පරාවේ ප්‍රතිභාපූර්ණ වගේම ජනප්‍රිය කවියෙක් වෙච්ච ඉලක්ෂ ජයවර්ධන බොහොම ලස්සනට අපිට කියලා දෙනවා. ඔහු කියනවා මෙහෙම. හැරගිය නමුදු බමරුන් මල් පැණිදගෙන. සාමාන්‍යයෙන් බමරු මල් පැණි අරගෙන යනවා. මලට යමක් ලැබෙන්නේ නැහැ ගොඩක් වෙලාවට බමරු මල් පැණි අරගෙන යනවා. මොකද වෙන්නේ? ඔහු කියනවා එහෙම අරන් ගියාට මලකට සතුටු වන්නට හැක සුවඳගෙන. සුවඳ අරන් යන්න බෑනේ. ඒතර Tamanට ඉතුරු වෙලා තියෙන දේ මලකට සතුටු වෙන්න පුළුවන් කියලා ඉලක්ෂ කියනවා. හැරගිය නමුත් බමරුන් මල් පැණිදගෙන මලකට සතුටු වන්නට හැක සුවඳගෙන. කවියෙකු උරණවන්නේ නැත කිසිම දෙයක්. කවියක තවර ගත්තා මිස අහිමි වෙයි. ඔය කියන්නේ මොකක්ද? හැරගිය නමුත් බමරුන් මල් පැණිදගෙන මලකට සතුටු වන්නට හැක සුවඳගෙන. මේ වගේම තමයි කවියෙකු කිසි දෙයක් අහිමි වීමෙන් තරහ ගන්නෙ නැහැ. කවිය ඇසුරු කරන කෙනෙක් අහිමි වීමෙන් තරහ ගන්නෙ නැහැ. කවියක තවර ගත්තා මිස අහිමි වෙයි. අහිමි වෙන දේවල් කවියකින් කවියක තවරගෙන තවත් කෙනෙකුට අහිමි වෙන දේවලුත් තමන්ගේ කවියක තවරලා හොට දීලා ඔහුගේ දුකත් නැති කරලා තමන්ගේ දුකත් තමන් තුළම මිහිදන් කර ගන්නවා විනා කවියෙක් කවදාවත් කිසිම තැනකදී තමන්ගේ දුක අනිත් කෙනාගේ ඇඟට අතාරින්නේ නැහැ. ඒක විශේෂ හැකියාවක් කවියත් එක්ක ලැබෙන. කවිය හරියට ඇසුරු කරනවා නම් ඉතින් ජීවිතයත් කවියත් එකට යනකොට මේ දේ අපිට කරන්න පුළුවන් නම් අපේ දුක අපි තුළ තියාගන්න පුළුවන් නම් මේ ලක්ෂ්‍ය කියන හැටියට අපිට සතුටින් ඉන්න සමාජයක් හදන්න පුළුවන්. අනිත් කෙනා මත දුක ගමන්නේ නැතු. කවිය හැටි. ඉතින් ඔය බොහෝ දෙනාත් එක්ක කවිය කොහොමද අපේ ප්‍රවීණ කවීන්ගේ ඒ වගේම අපි ජනප්‍රිය තරුණ කවීන්ගේ ප්‍රතිභාපූර්ණ තරුණ කවීන්ගේ කොහොමද කවිය එක මට්ටම් වලදී ආවේ කියන එක. හැබැයි කවියත් එක්ක වැඩ කරන කෙනෙකුට කවිය ලියන්න උත්සාහ කරන කෙනෙකුට කවිය අසුරු කරන කෙනෙකුට ජීවිතේ කවිය වඩපත් වෙනවා. ජීවිතේ බොහෝ දේවල් අපිට පුළුවන් කවියත් එක්ක බෙදා ගන්න. කවියෙන් ගනුදෙනු කරන්න පුළුවන්. ඒ අත්දැකීම හරි සුන්දර වෙනවා. එතනින් පටන් ගත්තට පස්සේ කවිය සහ ජීවිතය කියන එකේ මම හිතන හොඳම දේ තමයි මේ ජීවිතේ විවිධ අවස්ථාවලට කවිය සම්බන්ධ කරගන්න හැකි වෙන එක. මම හිතුවා මගේ ජීවිතේ කවිය අපි භාවිතා කරපු බොහෝ තැන්වල
කීපයක් ඔබත් එක්ක බෙදා ගන්න. මේ අද මාව හඳුන්වා දීපු දනංජි අහගෙන ඉන්නවනේ. දනංජිගේ පියා මම ඊටාම ප්‍රිය කරන සහ ගරු කරන හිටිවන කවියේ කාව්‍ය විශාරද කවියෙක්. ඔහුත් එක්ක මගේ ගනුදෙනුව බොහෝ කාලයක්. දැන් වසර ගණනාවක් තිස්සේ ඇදී. මගේ මුල් කවි පොත ආපු කාලේ ඉඳලා ඔහුගේ ඇසුර මට තිබුණා. හැබැයි මම ඔහු දැකලා දකින්නේ ඔහු අඳුරගෙන සෑහෙන කාලයකට පස්සේ අහම්බේ. දවසක් ඔහු ඒ දවස්වල මේ ස්මාර්ට්ෆෝන් තිබුණෙත් නෑ අර අකුරු කොටලා යවන මේ දුරකථනයකින්. ඔහු මට පේරාදෙණියේ සරසවි ශිෂ්‍යෙක්ව ඉන්න කාලේ මැසේජ් එකක් එවුණා. "නුවන් හදිස්සි වැඩකට පේරාදෙණිය එනවා. අපි මුණ ගැහෙයිද?" කියලා. මේ ප්‍රශ්නයට මම අතට දකින්න ආසාව හිටපු නිසා මේ ප්‍රශ්නයට මම මේ මොහොතේ උත්තරයක් යවනවා ඔහුට. මෙහෙම. පැණි රස දිවග ගෑවිට වන දේ දන්න. පැණි රස මොන වගේද කියලා හොඳට දන්න. ටොපිකොල ගොඩක ටොපියක් සොයමින් ඉන්න. තමන් විඳින්න ආස කරන දේවල් නැති තැනක ඒ දේ හොය හොය ඉන්න. ටොපිකොල ගොඩක් තියෙනවා. ඒකේ කොහොම ටොපියක් හොයාගන්න දඟලන. පොඩි දරුවෙකුට ටොපියක් දික් කරපෙන්න. කයිදෝන ඔබ සිතමින් ඉන්නා. මොකද ඔහු දකින්න මට සෑහෙන ලොකු ආසාවක් තිබ්බා සහ ඒ කවිය ඇසුරු කරන්න. ඉතින් මම ඔහුට මේ කවිය ලියලා යවනවා. පැන් රස දිවක ගෑවිටවට දේ දන්නා. ටොපිකොල ගොඩක ටොපියක් සොයමින්. පොඩි දරුවෙකුට ටොපියක් දික් කරපෙන්න. කයිදෝ නුඹ සිතමින් ඉන්න. ඒක හරි සුන්දරයි. එදා හවස ඔහු මට මුල් වතාවට මුණ ගැහෙනවා. එතන සිට ඔහුත් සමග මේ කවිය ඇසුර ඊටාම තදේට ඇති වෙනවා. ඔහුගෙන් යම් දේවල් මම ඉගෙන ගන්නවා. විශ්වවිද්‍යාල ශිෂ්‍යෙක් හැටියට කවිය ගැන. ඒ වගේම අර කිව්වා වගේ යම් ගැටලුවක් එන අවස්ථාවලදී අපි දෙන්න කවියෙන් ගනුදෙනු කරගන්නවා. එක්තරා අවස්ථාවක ඊටාම ලොකු විභාගයකට සූදානම් වෙන එළියට යන්න බැරි ඊටාම දැඩි විභාග පීඩනයක ඉන්න වෙලාවක පේරාදෙණිය විශ්වවිද්‍යාලේ කහමල් පිපුනම අඩුම තරමේ දවසක් එකමාරක් ඒ මල් ගොඩේ ජීවත් වෙන්න අපි කැමතියි. පණිවිඩය ලැබෙනවා. කහමල් පිපිලා තියෙන විභාගෙට දවස් 3ක් 4ක් තියෙන්නේ. ඒ වෙලාවේ එළියට යන්න බෑ. එළියට යන්න සාමාන්‍යයෙන් ඒ වෙලාව කැප කරන්න පුළුවන් වෙලාවක් නෙමෙයි. නමුත් අවුරුදු ගානකට පස්සේ හම්බෙන මේ අවස්ථාව මගහරින්න මේ කවියට ලැබි වෛද්‍යශා කැමති වෙන්නේ. වෙන කරන්න දෙයක් නැහැ. අර පුරුදු විදිහටම මම එතුමාට SMS පණිවිඩයක් එවලා මල් බලන්න යනවා. මම මෙහෙම කියනවා. හන්තානෙන් නැගෙන මිහිදුම් සලුව යට. පෙන පිටු නගන මහ වැලියම සුවඳ කොට. සරසවි බිම වසා කහමල් පිපෙන විට. පොතකට යටව මිහිදන් විය හැකිද මට. මේක හරි පීඩනයක්. දැන් තව දවස් දෙකක් විතර මේ මල් පර වෙනවා. මේ අවුරුදු මේක දකින්න වෙන්නේ නැහැ. එහෙමයි කියලා නොයා ඉන්නත් බෑ, විභාගය අතර ඉන්නත් බෑ. නමුත් එළියට යන්න ඕනේ. එළියට යන්න ගන්න තීරණය මනසින් සාධාරණීකරණය කරගන්න එහෙම කවියක් යවන. හන්තානෙන් නැගෙන මිහිඳුම් සලුවයට. හන්තාන දන්නවා හොඳටම. පෙන පිටු නගන මහ වැලියම සුවඳ කොට. සරසවි බිම වසා කහමල් පිපෙන විට. මහ වැලියම සුවඳ වෙන්න කහමල් පිපෙනකොට. පොතකට යටව මිහිදන් විය හැකිද මට. ඒ පොතකට යටලා මැරෙන්න පුළුවන්ද මට කියන එක ඒ විදිහට ලියලා මම යනවා මල් බලන්න. ඊට සුළු වෙලාවකින් මම එතනට යනකොට මට පිළිතුරක් ලැබිලා තියෙනවා මේ විදිහට. මේ අවුරුදු ගණනාවකට කලින් මතකයි. ඔහු කියනවා කිවියරු කුලේ ජනිතවලද උසස් ගති. නුඹ විය යුතුය සිසුවණයට වනස්පති. ලියනට විභාගෙදී පිළිතුරු විශේෂ ඇති. නුඹ ළඟ රැඳී දිරි දෙනු ඇත. සරස්වති. ඔහු දන්න විදියට ඔහු මට ආශිර්වාද කරනවා. මේ කවිය. කවියක් තියාගෙන විභාගෙත් පාස් කරගන්න කියලා. වචනෙන් කියන්නේ නැතුව මේ කවි ගනුදෙනුව හරහා ඔහු මට සුබපතන හැටි මේ. කිවියුරු කුලේ ජනිතවලද උසස් ගති. නුඹ විය යුතුය සිසුවණයට වනස්පති. ලියනට විභාගෙදී පිළිතුරු විශේෂ ඇති. නුඹ ළඟ රැඳී දිනු දෙනු ඇත. සරස්වති. කවිය සහ ජීවිතය කියන්නේ ඔන්න ඔය වගේ මානව සම්බන්ධතා ගොඩනගා ගන්න එකට තමයි.
ඔය විදිහට සුබ පතන්න පුළුවන්. ගැටලුකාරී වෙලාවක මානසික නිදහස් කරගන්න කවිය පාවිච්චි කරන්න පුළුවන්. මම හිතන්නේ හිතා බැලෑරුම් තැන් වලට වඩා කවිය සහ ජීවිතය තියෙන එතන කියලා. ඉතින් මේ කවියත් එක්ක ගනුදෙනු කරලා ඉතා සුන්දර සිදුවීම් ටිකක් තියෙනවා. වරක් දුම්රියකදී මට හදිස්සිය කොළඹ යන්න ඕන වෙලා මම ගිහිල්ලා ගොඩ වෙනවා දුම්රියකට. නුවර කොළඹ දුම්රියකට. නුවර කොළඹ දුම්රියට ගොඩ වෙනකොට මට අමතක වෙනවා ඒ වෙනකොට දුම්රියක නියාමක මහත්තුරු අකුරට වැඩ ව්‍යාපාරයක් ගෙනියනවා කියලා. ඉතා හදිස්සි වැඩකට යන්න වෙලාවක් මම ගිහිල්ලා පැයක් විතර ඉඳන් ඉන්නවා කෝච්චිය යන්නේ නැහැ. ඊට පස්සේ මම තීරණය කරනවා බහැලා බස් එකේ. දුම්රිය ස්ථානෙ එළියට එන්න හදනකොට නිවේදනයක් ලැබෙනවා. දැන් පිටත් වෙයි කියලා. මං ආපහු ගිහිල්ලා ඉඳ ගන්නවා. ඉඳ ගන්න හම්බ වෙන්නේ පේලි 3 දිනකට ඉඳ ගන්න පුළුවන්. මූණෙන් මූණ බලන් ඉන්න සීට් දෙකක. එක මුල්ලක. අපි 4 දිනක් ඉඳන් ඉන්නවා. සීට් දෙකේම මැද අසුන් හිස්. මේ මැද අසුන් හිස්සලා තියෙන වෙලාවේ මේකට නගිනවා තරුණ යුවලක්. ඒ තරුණ යුවල ඇවිල්ලා බැලුවා වෙන ආසනයක් නැහැ. තුන්ගේ යන්න පටන් ගන්නවා. ඔවුන් දෙදෙනා ඉඳ ගන්නවා මේ ඉතුරුලා තියෙන සීට්ස් දෙකේ. ආසන දෙකේ. දැන් ඔවුන් දෙනා මුහුණෙන් මුහුණ බලාගෙන ගමනේ යනවා ටිකක්. යනවා ඔවුන් දෙන්නාගේ හැඟීම තේරෙනවා. ඔවුන් දෙනාට එක ළඟ ඉඳ ගන්න ඕන කරන්න දෙයක් නැහැ. ඔවුන්ට ලැබෙන ආසන දෙක විතරයි. ඔහු අපිට කරන්න දෙයක් නැහැ. ඉතින් කතා කර කර යනවා. අන්තිමට බැරිම තැන මම එතන තරුණයාට අතින් කතා කළා. මම හිතන් හිටපු මුල්ල ඔහුට දීලා මම ගිහිලා ඉඳ ගන්නවා අනිත් සීට් එකේ. දැන් ඔවුන් දෙන්න සතුටින් එක තැන ඉඳගෙන ගමන යනවා. යන අතරේදී ආයෙත් තැනකදී සංඥා ප්‍රශ්නයක් නිසා දුම්රිය නවත්තනවා. ඉතා පරක් වෙනවා. ඒ අතරේ වැස්සක් පටන් ගන්න නිසා වීදුරු සයල්ල වහන්න සිද්ධ වෙනවා. දුම්රිය ඇතුලේ සෙනගත් එක්ක දුම්රිය ඇතුලේ දැඩි රස්නයක් පටන් ගන්නවා. මේ රස්නය නිසා සිද්ධ වෙන දේ තමයි මිනිස්සු දුම්රිය ක්‍රියාදුරන්ට දුම්රිය දෙපාර්තමේන්තුවට සහ දුම්රියේ වැඩ කරන හැමෝටම තාම නරක විදියට එතන බනින්න පටන් ගන්නවා. අර යුවලට කිසි ගාණක් නැහැ. වුන් දෙදෙනා කතා බහ කරමින් ඉන්නවා. දැන් මට ඉස්සරහ ඉඳගෙන ඉන්නවා. මේ කලබ ගෑනිය වෙනවා. මම දන්නවා දැන් මගේ වැඩේ මට යන්න තියෙන හැකියාව අඩුයි. මට වෙන කරන්න දෙයක් නැහැ. මම පුරුදු විදියට මගේ හිත මිත්‍ර කවියා රුවන් බන්දු ජීවිත අර විදියම SMS පණිවිඩයක් යවනවා. වෙන කරන්න දෙයක් නැති. මං කියනවා මෙහෙම. දුම්රිය හැමින් ගාටයි මම අතරම. වැස්සට ජනෙල් වහලා නොම පෙනේ ළඟවත් පේන්නේ නැහැ. ජනෙල් වහලා. කොල්ලෙක් අතින් අල්ලාගෙන කරන දඟ හඳක් වගේ කෙල්ලෙක් ඉන්නවා ළඟ. මේ කවිය එච්චරම කොහොමද දරුණද දන්නේ නැහැ. නමුත් රුවන් බන්දු ජීව ඉතාම දක්ෂ ප්‍රතිභාපූර්ණ කවියෙක්. ඔහු විනාඩියක් යන්න කලින් මට පිළිතුරක් එනවා. මම කියන්නේ දුම්රිය හිමින් ගාටයි මම අතරමඟ වැස්සට ජනෙල් වහලා නොම පෙනේ ළඟ කොල්ලෙක් අතින් අල්ලාගෙන කරන දඟ හඳක් වගේ කෙල්ලෙක් ඉන්නවා ළඟ කිව්වම රුවන් ජන්ජිය මට කියනවා. ඒ හඳ බැහැලා යන ස්ටේෂමක් ඇති මතක තියාගත්ත පාඩුවක් නැති. හඳ ස්ටේෂමෙන් බැහැලා යනවා කියන්නේ ඔහුට කොයිතරම් ප්‍රතිභාවක් පරිකල්පනයක් තියෙනවද ඒ ෂණයකින්. මේ සිද්ධිය සිද්ධ වෙන විනාඩියක් විතර ඇතුළත. ඒක දැක්කම මට hina යනවා. එතනින් එහාට තව දෙකක් තුනක් ওই ගනුදෙනු යනවා. මට මේ ප්‍රමාදය අමතක වෙනවා. අවසාන වශයෙන් මට මගින් බැහැලා මොකද මට කොළඹ ගිහිලා වැඩක් නැහැ. මට මගින් බැහැලා ආපහු අනිත් පැත්තට බස් එක එල්ලිලා නුවර එන්න වෙනවා. හැබැයි මේ කවියත් එක්ක අපි දෙන්න ඒ දවසේ වෙච්ච ඒ හිතට වදින සිද්ධිය නැති වෙලා මේ සතුටත් එක්ක මං ගෙදර එනවා. මේ කවිය සහ ජීවිතේ. කවියත් ජීවිතයත් ওই විදිහට තමයි එකට බැඳෙන්නේ. මේ කවි ටිකේ තව ඉස්සරහට කවි කීපයක් තියෙනවා. ඒ ටික කියන්න මට වෙලා නැහැ. ඒ නිසා අපි ඉස්සරහට යනවා. කවියත් එක්ක ජීවත් වෙනකොට එකම ලෝකයේ වෙනස් විදිහකට දකින්න. මම ඔබට මුලිනුත් කිව්වා අපිට පුළුවන් වෙන කෙනෙක්ගේ හිත ඇතුළට බහැලා ශරීරය ඇතුළට බහැලා ඔහුගේ හිතන විදිහට හිතන්න. ඔහුගේ ඇස් දෙකෙන් බලන්න. සමහර වෙලාවට ඉතා ප්‍රතිභාවන්තයෙකුට පුළුවන් එකවර
එකම ප්‍රශ්නේ දිහා දෙන්නේ බලන විදියට දෙන්නේගේ ශරීරය තුළට එංගලා මොකද වෙන්නේ කියලා බලන්න. එහෙම කරන්න පුළුවන් හැමෝටම නෙවෙයි. එහෙම කරන්න පුළුවන් ප්‍රේම කීර්තිදාල්විස් වගේ අති විශිෂ්ට පරිකල්පනී උපරිමයට ගිය කෙනෙකුට. ඔහු සංවාදයක් ගොඩ නගනවා දාර්ශනිකයෙක් සහ කවියෙක් අතර. මොකද වෙන්නේ කියලා. කවියෙක් සහ විප්ලවවාදියෙක් අතර. කවිය මෙහෙම කියනවා. කිරින්දේ වැටගෙයි පඳුරක වැල්ලවත්තේ ගල් දෙවොක්කක ගාලු මුවදොර බංකුවක් මත හෙටත් තුන් පෙම් කළ යුතුයි. ඕක කියන කිසි කොන්දේසියක් නෑ. කිරින්දේ වැටගෙයි පඳුරක වැල්ලවත්තේ ගල් දෙවොක්කක ගාලු මුවදොර බංකුවක් මත හෙටත් උන් පෙම් කළ යුතුයි. කිසිදු ගැටලුවක් නෑ. හෙටත් උන් පෙම් කළ යුතුයි. විප්ලවවාදියාට මේක හරියන්නේ නෑ. ඔහු මේ සමාජ අසාධාරණ සාසියලු දේවල් ගැන හිතනකොට ඔහු කවියට අභියෝග කරනවා. රටේ 1000ක් දැවෙන ප්‍රශ්නයි ආර්ථික උද්දමනය. කොහොම ප්‍රේමෙන් ඉන්න කලක් නෑ. වරයොස්සකින්ට තරුණන්ට කියනවා මේ ප්‍රේම කර කර ඉන්න එපා. රටේ 1000ක් දැවෙන ප්‍රශ්න ආර්ථික උද්දමනය ඔහොම ප්‍රේමෙන් ඉන්න වෙලාවක් නෙවෙයි මේක. අපි මේ රස්ටන් කරන්න ඕන. ආපහු ප්‍රේම කීර්ති කවියගේ ශරීරයට ඇතුල් වෙලා මෙහෙම කියනවා. අහනවා. කානමින්ද ඔය විප්ලවය සමාවෙන්න නපුර කරගත්තා කියනවා. කානමින්ද ඔය විප්ලවය. කවිය අහනවා. විප්ලවවාදියා කියනවා. හෙට උපදින දරුවන්ගේ නාමය. කානමින්ද විප්ලව කරන්නද? විප්ලවවාදියා කියනවා. හෙට උපදින දරුවන්ගේ නාමය. කවිය කියනවා. උනුන් ප්‍රේමෙන් නොබැඳුනෝති කෙසේ දරුවන් හදන්නේ. එකතු වෙන්නට උනුන් පහසින් කූඩු වෙන්නට උනුන් ඥාති. උන් ප්‍රේම කරේ නැත්තම් දරුවන් හදන්නේ කොහොමද? අපිට අනාගතේ දරුවෝ වෙන්න යුද්ධ කරන්න. උනුන් ප්‍රේමෙන් නොබැඳුනෝතින් කෙසේ දරුවන් හදන්නේ. හැදෙන්නේ එකතු වෙන්නට උනුන් පහසින් කූඩු වෙන්නට උනුන් ඥාතීන්. කිරින්දේ වැටකෙය පඳුරක වැල්ලවත්තේ ගල් දෙබොක්කක ගාලු මෝදුර බංකුවක් මත හෙටත් තුන් පෙම් කළ යුතුයි. කවියා කියන්නේ ඒක. කිරින්දේ වැටකෙය පඳුරක වැල්ලවත්තේ ගල් දෙබොක්ක ගාලු මෝදුර බංකුවක් මත හෙටත් තුන් පෙම් කළේ නැත්තම් ඔය කියන විප්ලවයේ කිසිදු පළක් ප්‍රයෝජනයක් නැහැ කියලා. මේක වැදගත් ඒකයි. ප්‍රේම කීර්තිට පුළුවන් වෙනවා. එකවර මේ කියන චරිත දෙකම ප්‍රශ්නේ දිහා බලන්නේ කොහොමද කියලා බලන්න. කාටවත් ලොකු හානියක් නොකර මේ අදහස විප්ලවවාදියෙක් ප්‍රේමවන්තයෙකුට නැත්තම් වෙන්නේ ගොඩක් වෙලාවට අපි හිතගන්න එක්කෙනෙක්ගේ පැත්තේ මේ කවිය ඉවරනාට පස්සේ අපි කාගවත් පැත්තේ ගොඩක් වෙලාවට හිතගන්නේ නැහැ. මධ්‍යස්ථ වෙන සමහර වෙලාවට. දෙන්නම කෙනෙක් හරි කියලා හිතෙන්න පුළුවන්. හැබැයි මේ විදිහට එකම සිද්ධිය වෙනස් විදිහකට දකින්න පුළුවන්කම ලැබෙන්නේ කවිය හදාරන කවිය අසුරු කරන කෙනෙකුට විතරයි. කවිය අසුරු කරේ නැත්තම් මේ දක්වා මේකී සියලුම දේවල් අපිට අහිමි වෙලා යනවා. ඒක තමයි අපේ සමාජයක් හැටියට මේ වෙලාවේ දකින්නේ. කවිය අසුරු කිරීම තුල ලැබෙන දේවල් නොලැබෙන්නේ. මේ දේවල් ටික නොලැබෙන්නේ කවිය අසුරු නොකිරීම ජීවිතයට කවිය සම්බන්ධ නොවීම කියන කාරණාව බලපාලා තියෙනවා. ඉතින් හොඳට බැලුවොත් අපේ සමාජයේ මේ වෙනකොට කවිය ඇසුරු නොකිරීම නිසා නැති වෙච්ච දේවල් මොනවද කියලා ඔබට හොඳට බලන්න පුළුවන් වෙයි. කවිය සහ ජීවිතය ගැන කතා කරද්දී මේ මාතෘකාව කතා නොකර බෑ. කවිය සහ සරසවිය හිටපු කෙනෙක් හැටියට වගේම කවිය සහ සරසවිය කියන එකත් එක්ක තියෙන වෙන් කරන්න බැරි සම්බන්ධතාවය දැකපු කෙනෙක් හැටියට. සරසවිය කියන්නේ එච්චර සුන්දර තැනක් නෙවෙයි. බොහෝ විට ප්‍රශ්න තියෙනවා. මේ ප්‍රශ්න වලට එක එක ළමයි එක එක විදිහට මුහුණ දෙනවා. ඊටාම් බැලරුම් ප්‍රශ්න වලදී සමහරු අතෑරලා යනවා. දාලා යනවා. සමහර සමාජිකින් දාපුව එක්කම නෙවෙයි. ඉගෙන ගැනීම අතරමඟ නවත්තලා යනවා. විවිධාකාර දේවල්. ඒ අතරේ විභාග අසමත් වෙන පිරිසක්. විභාගයක් අසමත් වුණාම ගොඩක් වෙලාවට වෙන්නේ කෙටි කාලෙකින් විභාගය ආපහු කරන්න. තමගේ අනිත් වැඩත් එක්ක ඒක ඊටාම පීඩාකාරයි. විභාගයේ කොටසක් කරනවා සමහර මුළු විභාගෙම කරනවා. ඊටාම මානසික පීඩනවලට ලක් වෙනවා. හැබැයි
බහුතරය මානසිකව කඩා වැටෙන වෙලාවල් කවියෝ එහෙම කඩා නොවැටි ඒක දරා ගැනීමකට ගන්න. ඒ දරා ගැනීමකට පාවිච්චි දරා ගන්න කොහොමද මේක පාවිච්චි කරන්නේ? ඔහුගේ අත්දැකීම බෙදා ගන්න. අනිත් පැත්තට රිපීට් වෙනවා කියලා කියන්නේ විභාගය ආපහු කරන්න වෙනවා කියන එක. ඒ ගැන ලියවෙන කවිය රිපීට් කවිය. ඒ විශ්වවිද්‍යාලය තුල තියෙන ඒ වචන වලින් මට අවුරුදු කීපයක් වැඩිමල් මගේ හිතාදර සුළුෙක් වෙච්ච ඒ කාලේ වෛද්‍ය ශිෂ්‍යෙක් වෙච්ච දැන් වෛද්‍යවරයෙක් වෙන අනුෂ ජයසිංහටත් සිද්ධ වෙනවා මේ විදිහට විභාගයක් රිපීට් වෙලා ඉතා දැඩි පීඩනයකින් මේ අධ්‍යාපන කටයුතු මුහුණ දෙන්නේ. ඔහු මේකෙන් සැලෙනවා වෙනකොට ඔහු ලියනවා කවියක් රිපීට් කවිය කියලා. ඔහුට හිතෙන හැටි. දැන් මේ ඔහු විභාගේ සම්පූර්ණයෙන් අසමත් වෙලා පාස් වෙච්ච පිරිසට මැද ඔහු ජීවත්. ගොඩක් අය පාස් වෙලා ඔහු අසමත් වෙලා. දැන් ඔහුට තමන් ගැන දැනෙන හැටි. ඔහු කියනවා මෙහෙම රිපීට් කරනවා. කන මැදි රියෙක් තරුයායක වැහුවාද. පුස්බිම් මලක් මල්යායක පිපුණා. කන මැදි රියෙක් තරුයායක වහලද. පුස්බිම් මලක් මල්යායක පිපුණාද. මුතු අහුරකට වැලි කැටයක් වැටුණාද. වැරදීමකින් මම මෙතනට ආවා. අනිත් ළමයි ඔක්කොම පාසලා මුතු අහුරකට වැලි කැටයක් වැටුණා. වැරදීමකින් මම මෙතනට ආවාද. මම මෙතනට ඇවිල්ලා වැරදිලාද. මේ විදිහට විභාග ෆේල් වෙන රිපීට් වෙන ආපහු කරන්න වෙන්නේ. හැමෝම එකපාරින් පාසල යද්දි මම පුස් බිම්මලක්ද මම තරුවායක කණා මැදිරිය. මම ආයෙ වැරදීමකින් කියලා. ඔහුට වෙච්ච දේ මෙන්න මේ විදිහට කියන. වලිගෙන් අල්ලා ගත්තේ මිසර සවි කොටිය. සරසවිය කොටිය වැරදි විදිහට මම අල්ලන්නේ. වලිගෙන් අල්ලා ගත්තේ මිසර සවි කොටිය. වැඳගත් බෙරේ ගස නෙමි පළුවත් නොතිය. වැඳගත් හිඳ ගහන. රස මිදි ඇඹුල් කී නරියෝ ගම සිටියා. මම වෙමි ඇඹුල් මිදි රස කර කරන්නත්. කොහොම කැමැත්තෙන් ඉගෙන ගන්න කියලා කෝ කියන්නේ. කැමැත්තෙන් හොඳට ඉගෙන ගනින්දිත් මේක අමාරුයි කිය ඉන්නකොට මම වෙමි ඇඹුල් මිදි රස කර කන හරිය. රස මිදි ඇඹුල් කී නරියෝ ගම සිටියා. මම වෙමි ඇඹුල් මිදි රස කර කන නරිය. ඊපස්සේ ඔහු කියනවා පාඩම් කරගෙන ඉන්නකොට වෙච්ච දේවල්. ලෙක්චර්ස් වලදී නුඹ මට සීනෙන් පෙනුණා. මෙලෝදියක් තේරෙන්නේ නැති වෙනකොට මෙහෙම වෙයි කියලා මට හිතුණා. හැම වාරයකම අවසානයේදී ගිලබුණා. වාර විභාගවලදී ගැටලු ඇති වුණා. විභාග වෙලේ නුඹසිනව මට ඇසුණා. අවසන රිපීටේ නුඹ මට මුණ ගැසුණා. මේ රිපීටේ කියලා කියන්නේ විභාග ආපහු කරන්න වෙන ශිෂ්‍යයන් එකතු වෙලා එකට පාඩම් කරන ස්ථාන. රිපීට් පීඨයක් කියලා කලා පීඨේ විද්‍යාපීඨේ වෛද්‍ය පීඨේ වගේ ඒ වෙනුවෙන් මම හදාගත්තනම තමයි රිපීට්. රිපීට් කියන එක ඒකෙත් පොඩි යම් ලස්සනක් තියෙනවා. ඔව් කියන්නේ මේ ලෙක්චර්ස් වලදී මෙහෙම වෙලා අන්තිමට මට ඔබ මුණ ගැහුණා මම රිපීට් වෙලා ඉන්නවා. ඊට පස්සේ ඔහු කියනවා මේ විෂය කරුණු ගැන තේරෙනවා නම් සමහර විට මේ විෂය කරුණු ගැනත් ඔහු කියනවා ටොක්සින් වලින් පෙම් පැතුමන් පිළ ගන්නවා. නම අමතක ඔසු වසවි වින කෙටුවා. භාගෙදී ඔසු වල බෙහෙත් වල නම් අහනවා ඔක්කොම එක වගේ නිසා අමතක වෙනවා. අන්තර ඔසු වසවි වින කෙටුවා. කොකුපණුව ගැන ඉගෙන ගන්න තියෙනද ඔහු කියනවා කොකුපණුවා නුඹ මට සරදම් කෙරුවා. කොකුපණුවා කියන ප්‍රශ්නේ හැමෝට ලියා ගන්න බැරි වෙනවා. පටිපණුව ගැනත් එහෙමයි. ඔහු පටිපණුවට කියනවා මරාගෙන මැරෙමි දවසකම පටිපණුව. උඩ වෙච්ච දේ ඔහු ජන සාහිත්‍ය අසුරු කරන කෙනෙක් බව පේනවා මේකේ. වලිගේ නැති ගොනෙක් කුඹරක කකාවුනි විභාග ලෙසින් නැස්සෝ වටේ. වලිගේ ඇති ගොන්නු මැස්සන්ට බැට දුන්නි. වැඩවැරි එකත් වලිගේ නැති කොනාද. ඔහුට වෙච්ච දේ. වැඩවැරි එකත් වලිගේ නැති ගොනාවෙනි කියලා ඔහු කියන්නේ. ඔහුට තේරෙනවා බොහෝ දිනක් පාස් වෙලා යනවා. ඔහුගේ මානසික දැනෙනවා Tamanට වැඩ බෑ කියලා. මේ පීඩනය දැනෙනවා. මේ පීඩනය දැනෙන්න පටන් ගත්තට පස්සේ ඔහුට පිට කරන්න හැටි තමයි. වලිගේ ඇති ගොන්නු මැස්සන්ට බැටදුනි. බොහෝ විට ඉංග්‍රීසි භාෂාව සම්බන්ධ ගැටලු එහෙම ශිෂ්‍යයන්ට ආවොත් මෙහෙම හිතෙනවා. වලිගේ ඇති ගොන්නු මැස්සන්ට බැටදුනි. වැඩවැරි එකත් වලිගේ නැති ගුණා. මේ කවිය ඔහු අවසන් කරනවා හරි පුදුම ප්‍රාර්ථනයක් කරලා. මේ ප්‍රාර්ථනය තමයි ඔහු කියනවා. ලෙඩේ ලෙඩාගේ නලලේ පෙනියන් සියලු ලෙඩට එක බෙහෙතක් තැනියන්. එතකොට ආය කාටවත් ප්‍රශ්න අහන්න බෑ ලෙඩේ මොකද්ද කියනවා ලෙඩේ ලෙඩාගේ නලලේ පෙනියන් සියලු ලෙඩට එක බෙහෙතක් තැනියන්. රිපීට් නොවන විභාග ලෝතිවිය.
හතුරෙකුටවත් මට වන්දුක නොවිය. මේ අධ්‍යාපනයේ රටාවේ හිටපු කෙනෙකුට මේක වැඩිපුර දැනෙනවා. ඒ අහන ප්‍රශ්න වල උත්තර දෙන්න බැරිනවා මෙහෙම හිතනවා. ලෙඩ අගේ නරලේ කියන්නේ. සියලු ලෙඩට එක මෙහෙතක් දැනියන්. රිපීට් නොවන විභාග වල තිබ්බයන් හතුරෙකුටවත් මට වන්දුක නොවිය. ඔහු එහෙම කියන්නේ ඒ දුක ඔහු තුල තුනී කරගන්න. ඔහුගේ දුක අනිත්‍යයට සතුටක් කරලා දෙන්න. මේ කවිය කියවනයි ඔහුගේ දුක තුල සතුටු වෙනවා. මනුෂ්‍යයසින් කියන්නේ දැන් මේ විභාග ඔක්කොම පාස් වෙලා වෛද්‍යවරයෙක් වෙලා මට වඩා අවුරුදු කිහිපයක් ඉස්සරහින් ඉන්න කෙනෙක්. මේක විශ්වවිද්‍යාලය තුල ඉතා ප්‍රසිද්ධ වෙච්ච කවියක්. ඒ වගේම තමයි සරසවිය ඇතුලේ බිඳුරු ප්‍රේමය ගැන විවිධ කවි ලියවෙනවා. කේටි කවි, කුරුටු කවි, ඒ වගේ දේවල්. ඒ ජීවිතය කොහොමද බෙදාගන්නේ කියලා තමන්ට ලැබෙන අත්දැකීම ගහ ගන්න යන්නේ නැතුව, මරා ගන්න යන්නේ නැතුව, පිහිය ගැන ගන්න යන්නේ නැතුව ඒ අත්දැකීම කවියක් තුළ තුනී කරගත්තේ කොහොමද? මෙන්න මේ කවියෙන් තේරෙන්නේ. ඊටාව මානසික පීඩනයකින් කාමරයට ඇවිල්ලා තමන්ගේ ලියන මේසේ කොනක මේ කවිය කුරුටු ගාලා දුක තුනී කරගත්ත කෙනෙකුගේ කවියක්. ඔහු ලියනවා ඈත් ගියා උත් ගියා මන් නොදැක්කවා. ඈත් ගියා උත් ගියා මන් නොදැක්කා වගේ මං හිතන්නේ මම දැක්කේ නෑ වගේ. ඈත් ගියා උත් ගියා මන් නොදැක්කා වගේ. උන්ට හොරෙන් මාතියා පුරුදු ගලහපා. මට නොදැනි උගේ පැටලි පරණ පුරුදු තාලි. ඈත් උත් යන්න ගියා මං නොයන පාර. මේ මං නොයන පාර කියන්නේ පෙරදින ආදරමාවත. ඒක ප්‍රේම කරන යුවල් විතරයි යන්නේ. දැන් මොහු තනිකරයි මොහුට ඒ පාර යන්න බෑ. ඒක කියනවා ඈත් ගියා උත් ගියා මන් නොදැක්කා වගේ. උන්ට හොරෙන් මාතියා පුරුදු ගලහපා. මට නොදැනි උගේ පැටලි පරණ පුරුදු තාලි. ඈත් උත් යන්න ගියා මං නොයන පාර. එහෙම ලියලා මේ දහවසට හිතා ගන්න. ගහගන්න යන්නේ නැහැ. මේ සිද්ධිය ඔබට තේරෙන්නේ. කවියත් එක්ක ඒ විදිහට ජීවිතේ ගැටුම් අඩු කරගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. පරිකල්පන ජීවිත කවිය සම්බන්ධ වෙගෙන යනකොට කවිය අසුරු කරනකොට ලැබෙන වැදගත්ම දෙයක් තමයි මේ පරිකල්පන. විශේෂයෙන් කවි ලියන්න උත්සාහ කරන කෙනෙක්. සරලවම කිව්වොත් දෙයක් හිතෙන් මවා ගන්න පුළුවන්. අර ඉන්දික ගුණවර්ධන උතුරු ප්‍රදේශයේ හිටෙක් හිතින් මවා ගත්තා. ඌට පුළුවන් වගේ බොහෝ දේවල් හිතින් මවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ හිතින් මවාගෙන ඒක ජීවිතයට එකතු කරගන්න පුළුවන්. හැබැයි ඒක ඊටාම ඉහළ තලයකට පිය කෙනෙකුට විතරයි පුළුවන්. ජීවිතේට කෙනෙකුට හිතෙන්නේ නැති දෙයක් හිතෙනවා. සමහරුන්ට ඒක කරන්න පුළුවන්. කවදාවත් මේ ලෝකෙ වෙච්ච නැති දෙයක්. ඔහුට හිතුනේ නැත්නම් කාටවත් හිතෙන්නේ නැති දෙයක් හිතෙනවා ගන්න. අනිත් අයට කියන්න පුළුවන්. අපි අර මුලින් කිව්ව කවිය වලින් කුවන් බන්දු ජීවලි එකම කවියක්. මම කවියට ප්‍රිය කරන්නේ වෙන කිසිම දෙයක් නිසා නෙමෙයි. ඒ කවියේ හිතෙන දේ කෙනෙකුට හිතෙනවා කියලා හිතා ගන්න බැරි නිසා. අපි හැමදාම දන්නවා. සිදුහත් කුමාරයා දීගේ හැරලා ගිය කතාව. කන්තකාශ්වයත් එක්ක. අපි දන්නවා නිරංජනා ගංගේට ගියා. අශ්වයන් පපුව පෙළ මරන අපේ ජනප්‍රවාදයේ තියෙනවා. ඒවා ටික අපි දන්නවා. සුද්ධෝදන රජුගේ හිටියක් අපි දන්නවා. හැබැයි බන්දු ජීවිත හිතෙන එක කාටවත් හිතෙන්නේ නැහැ. ඔහු ලියනවා කවියක්. වෙලඹක් වැළපේ. ඔහු කියනවා කාන්තකාශ්වයාගේ පපුව පැල්ලා මැරෙන වෙලාව සුද්ධෝදන රජතුමාගේ අශ්වගාලේ හිටියා කියලා. වෙලඹක් කාන්තකට නොකිය කාන්තකට ප්‍රේම කරා. මේක තා විශේෂ දෙයක්. මොකද එහෙම කෙනෙක් හිටියයි කියලා කවුරුත් දන්නේ නැහැ. එහෙම කෙනෙක් ඉඳලා මේ සහමුලි කවියාගේ පරිකල්පන. ඔහු මොකද කියන්නේ? වෙලඹක් වැළකී. දැන් මේ සිද්ධිය වෙන්නේ සිදුහත් කුමාරයා අභිනිෂ්ක්‍රමණය කළා. කාන්තක මිය ගිහිල්ලා. ඊට පස්සේ මේ වෙලඹගේ ආත්ම ප්‍රකාශනය හොලියන්නේ. සාමාන්‍ය මිනිස්සෙක්ගේ ශරීරය ඇතුළට තමන්ගේ සිත ඔබනවාට එහා ගිහිල්ලා රුවන් බඳු මේ වෙලඹගේ ආත්මය තුළ තමයි සිත යොමු කරනවා. මොකද කියන්නේ? පාළු නිරංජනා වැල්ලට දුවලා යන්න හිතනවා.
හැඬු කඳුලෙන් සිටියා. ඉස්තාලේ මුල්ලකට කාන්තකට නොදැනින්න කාන්තකට ප්‍රේම කළ වෙලම. මේක කොහොම හිතුණාද කියලා මට හිතා ගන්න බැහැ. ඇයට හිතෙනවා දැන් පාළු නිරංජනා වැල්ලට දුවලා ගිහින් බලන්න කාන්තක. ඒත් යන්න බෑ. ඉස්තාලේ මුල්ලකට වෙලා. ඇය අඬ අඬ ඉන්නේ. ඇයගේ වැළපීම තමයි. ඇය කියනවා. සොයනවායයි කියූ කිසිවක් සොයාගත් දවසකදී නැවත කුමරු හා දේවිය දකින්නට කොහේ හිටියත් ඒ විසඳුම. එයාට තාම සිදුවත් කුමාරයා කියනවා ඔය හොයා ගන්නවා කියලා ගිය දෙයක් හම්බුනාම කවදා හරි කුමාරයෙක් ඉන්නවා, දේවියක් ඉන්නවා, සිදුහතුත් ඉන්නවා. කොහේ හිටියත් ඇවිල්ලා බලලා. හැබැයි ගෙවුණු තැන තව දෙතුන් දවසක් ගියා මේ සිද්ධිය හැමෝටම අමතක වෙනවා. මට මිසක් කාට වෙද කාන්තකඩ මැදිවලු. තව දෙතුන් දවසක් ගියාම මට මිසක් කාට වෙද කාන්තකඩ මැදිවලු. කාන්තක තැන ගන්න වෙන අශ්වයෙක්ගේ. ඒ අශ්වයාගේ කටයුතු ටික ඔහු කරයි. හැබැයි මට මිසක් කාට වෙදයි. ඇය විතරයි දන්නේ ඇයි කාන්තකඩ ප්‍රේම කරනවා. ගෙවුණු තැන තව දෙතුන් දවසක් මට මිසක් කාට වෙද කාන්තකඩ මැදිවලු. අපිට කාටවත් කාන්තක වායි මතක් වෙන්නේ නැහැ. ඒ මට මතක් වෙනවා. මන්ද මෙහෙම කියනවා. පසකින් තිවියේදී විදක්වත් තොල නොගෑ කොල්ලු පිරිදිය බදුණා. කෑම තියනවා වතුරක. හැබැයි විදක්වත් තොල නොගෑ ඒක දිහා බලන්නේවත් නෑ. හැඬු කඳුලින් සිටියා. ඉස්තාලයේ මුල්ලකට කාන්තකට නොදැනී කාන්තකට ප්‍රේම කළා. කාන්තක ගැන හිතන්න පුළුවන් නමුත් කාන්තකට නොදැනෙන්න කාන්තකට ප්‍රේම කළ වීමක් හිතියයි කියලා පරිකල්පනය කරන්නේ අති විශිෂ්ට දෙයක්. ඒක කරන්න පුළුවන් කවිය ජීවිතයට බද්ධ විතර. ඉන්නද කාන්තකට ප්‍රේම කරනවා හැබැයි කියන්නේ කියලා කවිය පරිකල්පනය කරනවා. කවිය සහ ජීවිතය අපි ගොඩක් වෙලාවට දකිනවා මොකක් හරි සිද්ධියක් දැක්කම අපි සිද්ධියට කවියක්. අපි ඒක දැකලා තියෙනවා. හැබැයි වරක් මගේ මිත්‍ර රාජ්‍ය සම්මානලාභී කවියා සෞම්‍ය සහෝදරයන් ලියනගේ ප්‍රශ්නයක් මතු කළා. මේ දේවල් වෙන්නේ අපිට කවි ලියන්න. පාස්කු ප්‍රහාරයේ බෝම්බ පුරන්නේ අපිට කවි ලියන්න. රත්නපුරේට ගම් වතුර එන්නේ අපිට කවි ලියන්න. කුණු කන්දේ නාය යන්නේ අපිට කවි ලියන්න. යුද්ධයක් වෙන්නේ අපිට කවි ලියන්න. ඔහු ඒ ප්‍රශ්නේ නගන. ඔහු නගනකම් ඇත්තටම ඒක ඒ තරම් තදට දැනලා තිබුණේ නැහැ. හැබැයි සිද්ධියක් හින්ද ගන්නේ නැතුව ඒ සිද්ධිය තුලින් අපිට දකින්න පුළුවන්, දුර දකින්න පුළුවන් දේ ගන්න පුළුවන්. එතන කවියක් බිහි වෙනවා කියලා මට හිතෙනවා. එතන ජීවිතයට ගන්න දෙයක් තියෙනවා. එතන කවිය සහ ජීවිතේ බද්ධ වෙනවා කියලා මට නැතිනම් ඒ වෙන සිද්ධිය ආපහු අපි කොලයකට නම් දාන්න. අපි කම්පණය වුණත් අපි කම්පණය වෙන්නේ කවියට නෙමෙයි. මේ වෙච්ච සිද්ධිය. ගර්භණී මවක් වාහනයකට හැප්පුණා කියලා කිව්වා. ඒක ඒ විදිහට කෙනෙක් කොලයක ලෙව්වම අපි කම්පණය වෙනවා. හැබැයි අපි කම්පණය වෙන්නේ කවියට නෙමෙයි. ඒ කවිය තියෙන කතාවට. කවිය නිසා කම්පණය වෙන්න නම් ඒ සිද්ධිය පරිකල්පනයත් එක්ක වෙනස් කරගන්න. ස්වර්ෂණී ධර්මරත්න කියන සම්මානලාභී ප්‍රතිභාපූර්ණ කීර්ති ස්වර්ෂණී අක්කා යම් සිද්ධියක් ඒ විදිහට පරිකල්පන ඔස්සේ සමාජයට දායාද කරනවා. ඔබට මතක නම් එක්තරා අවස්ථාවක මවක් තම දරුවන් දෙදෙනෙක් එක්ක ගමට පැනලා සියදී නසා ගන්නවා පාලම. අපි ගොඩක් වෙලාවට ඒ සම්බන්ධයෙන් කවිය ලියුවම ඔබ දන්නා දේවල් කෙනෙකුට ලියන්න පුළුවන්. ඇයට ඒ වෙලාවෙ හිතුන දේ ගැන කවියක්. දරුවන් දෙදෙනාට ඒ වෙලාවෙ හිතුන දේ ගැන කවියක්. ඒ සිද්ධිය විමර්ශනය කරපු අධිකරණ වෛද්‍ය නිලධාරියාට එන්න පොලිස් නිලධාරියාට. එහෙම නැතිනම් ඇගේ සැමියාට හිතච්ච දේ ගැන කවිය. එහෙම හිතනවයි කියන එක අමාරු නෑ. අපි හැමෝටම මේක හිතා ගන්න පුළුවන්. ඔහුගේ දුක ගැන ලියන්න පුළුවන්. ඇගේ සැමියාගේ දුක ගැන ලියන්න පුළුවන්. අධිකරණ වෛද්‍ය නිලධාරියාට මිනිහ කපද්දී හැදිච්ච හැඳිගම ගැන කවියක් ලියන්න පුළුවන්. හැබැයි
එතනින් එහාට ස්වර්ශිනී ධර්මරත්න අපිව ගෙනියනවා වෙනම තැනකට. ඒ තමයි ඒ ගඟට පැනලා වෙච්ච හානියට වඩා බොහොම වැඩි කාලයක් මේ සිද්ධිය සමාජගත වීම තුළ වෙනවා. ඒ වෙනුවෙන් ඇය කතා කරනවා. ඇය වෙනුවෙන් ගන්නේ මේ සිද්ධියට කිසිදු සම්බන්ධයක් නැති චරිතයක්. ඇය පරිකල්පනය කරනවා. මේ පාලමෝඩි කාල්මෝඩි මේ සිද්ධියෙන් පස්සේ යන මවක් සහ තවත් දරුවන් දෙදෙනෙක් එළියනවා දියණිය ඇසූ පැනේ කියලා. මෙන්න මේ කවිය. මේක සිද්ධ වෙන්නේ අර අම්මා ළමයි දෙන්නත් එක්ක ගඟට පැනලා. ඒ රූපවාහිනී මාධ්‍ය සංදර්ශන ඉවර වුණාට පස්සේ දියණිය අහන ප්‍රශ්නයක්. මොකද ප්‍රශ්නේ? යද්දී පාලමෙන් පොඩි පුතු කරපින්නා පොඩි බබාවත් අරගෙන පාලමෙන් යද්දී අද්දා දෙපය ගඟ දිහා බලන. ගඟ දිහා බල බල දුව පස්ස ගහනවා යන්නේ. සැඩදිය පහර දැක බිය වී හඬ වින්න වතුර දැක්කම යට ඇඬෙනවා කියලා. දියණිය ඇසූ පැනේට සිස සැසලි. මේ බයට අඬන ගමන් දියණිය ප්‍රශ්නයක් අහනවා. අම්මා ගැසිලා. එතකොට මොකද වෙන්නේ? මොකද අහන ප්‍රශ්නේ? මේ සුභාෂිකයා කරේ හිතෙන දේ. මල්ලි කෙනෙක් වතුරේ යනවා දැක්කා. මල්ලි නැතුව අක්කා අඬනවා දැක්කා. මල්ලි වතුර වැටලා යනවා වතුර පානිත් දෙන්නනවා. මල්ලි නැතුව අක්කා අඬනවා දකින්න. ටීවී එකේ මාමලා බනිනවා දැක්කා. අම්මව පොලිස් නැන්දලා ගෙනියන්න දැක්කා. අම්මවත් පොලිසියෙන් අරන් යනවා දැක්කා. ටීවී එකේ මාමලා බනිනවා දැක්කද මොකද්ද මේ කියලා අහනවා. ගඟ දිහා බල බල. අම්මට දෙන්න උත්තරයක් තියෙනවා. අම්මා කියනවා මෙහෙම. මල්ලිව බලා ගන්නට කෙනෙකුත් නැතිලු. අක්කට අයියලාට දෙන්නට බත් නැහැ. ඒ ඉන්න ළමයින්ට කන්න දෙන්න විදියක් නැහැ. ළමයව බලා ගන්න විදියක් නැහැ. සල්ලිත් මදිලු අම්මට දරුවොත් වැඩි. දින ආර්ථිකයත් එක්ක මේ ළමයි ගන්න බලා ගන්න විදියක් නැහැ. කියලා කියාගෙන ගිහිල්ලා දැන් කතාව වෙනස් කරන්න ඕනේ. ඉතින් අම්මා කියනවා දැන් ওই කතාව ඇති මල්ලිට බඩගිනි මල්ලිට බඩගිනි එහෙනම් අපි ඉක්මනට යමු කියලා. මල්ලිව බලා ගන්නට කෙනෙකුත් නැතිලු අක්කලා අයිලාට දෙන්නට බත් නැතිලු. සල්ලිත් මදිලු අම්මට දරුවොත් වැඩි. දැන් ওই කතාවයි. මල්ලිට බඩගිනි. ඊයේ ඇසු පැනේ ඉන්නේ මෙතෙන්ට. දුව අහනවා. අම්මට බැංකුවෙන් පඩි දුන්නද නැද්ද? අම්මට බැංකුවෙන් පඩි දුන්නද නැද්ද? නෑ නේද? දැන් නම් බත් එපා සල්ලිත් මදිනේ. ඒක අන්නත් බඩගිනිත් නෑ. සල්ලි මදි නේද? යන්නට පාලමෙන් බය හිතෙනවා නේද? මල්ලිත් මමත් අම්මට වැඩි නෑ. දුව අහන්නේ. අම්මට බැංකුවෙන් පඩි දුන්නද නැද්ද? දුන්නද නැද්ද? දැන් නම් බත් එපා සල්ලිත් මදි. යන්නට පාලමෙන් බය හිතෙනවා නේද? මල්ලිත් මමත් අම්මට වැඩි නෑ නේද? එය මතු කරන දේ තමයි මේ වගේ සිද්ධියක් තුළ ඒක සමාජගත වුණාට පස්සේ වෙනදී දරුවේ අම්මා ගැන තියෙන විශ්වාසය නැති. ඒක තමයි සමාජගත වීම කරන කි. මේක සිද්ධ වෙන්නේ අර අම්මා ළඟට පැනපු නිසා නෙමෙයි. ඒ සමාජගත වෙන විදිහ නිසා. අන්න ඒක ප්‍රශ්න කරන්න. සිද්ධිය යොදා ගන්න එකයි ස්වර්ශී ධර්මරත්න කරා. එහෙම නැතුව අර සිද්ධියේ තියෙන කම්පණය තියෙන ඒ සිද්ධිය කවි බසකින් ලියන එක නෙමෙයි. කවියේ යෙදී අර සෞම්‍ය සඳරුවන් ඇහුවා වගේ මේ වගේ දේවල් වෙන්නේ අපිට කවි ලියන්නද නැද්ද කියලා ඇහුවා. මේ සිද්ධිය ලියන්න නෙවෙයි කියලායි මටත් හැබැයි මේ විදිහට එකම සිද්ධිය තුළ විවිධ පැති දකින්න විවිධ අයට පේන හැටි දකින්න කවියත් ජීවිතයත් එකට බද්ධ වෙලා තියෙනවා. ස්වර්ශී ධර්මරත්නක මේ කරන්නේ ඒ කාර්යය. අපි හැමදාම සිද්ධි දකින්න. විවිධ දේවල් අපි දකින්න. මේ දකින්න දේවල් දැකලා අපි අමතක කරනවා. චහකින් කොලයක් වැටෙනවා අපි හැමෝම දකිනවා. මලක් පිටිලා තියෙනවා අපි හැමෝම දකිනවා. වහිනවා අපි හැමෝම දකිනවා. කාලයකට පස්සේ වැස්ස වෙනවා අපි හැමෝම දකිනවා. දේ දුන්නක් පහලා තියෙනවා අපි හැමෝම. මේ ඔක්කොම දැක්කට අපි ඒක දැකලා අයින් කරනවා. අපි කවදාවත් මේ සිද්ධිය ජීවිතේට බද්ධ කරගන්නේ නැහැ. අපි කවිය ඇසුරු කරන්නේ නැත්නම් කවියත් එක්ක බද්ධ වෙච්ච ජීවිතයක් අපිට නැත්තම්. වැස්ස අපි දැකලා තියෙනවා. වැස්සේ නැහැටි අපි දැකලා. වැස්ස වහලා ඉවරනකොට අපි දැකලා තියෙනවා. කාලයකට පස්සේ වහින්න කොහොමද දැකලා. හැබැයි
මහගමසේකරයන් දැකපු ප්‍රේමයත් එක්ක වැස්ස බද්ධ කරන්න මම හිතන්නේ නැහැ කාටවත් පුළුවන් වෙලා ඇති. ඒක කිව්වට පස්සේ අපි හැමෝගම ජීවිතවලට ඒක බද්ධ වෙනවා. ඔහු ඉල්ලීමක් කරනවා. ප්‍රේමවන්තයෙක්. වැස්ස වගේ වහි. හැබැයි ඔහු ඒක ඉතා අපූර්වට ගලපනවා. වැස්සේ තියෙන පියවරයක්. වැස්ස සිද්ධ වෙන පියවරයක්. අපිට හිතා ගන්නවත් බැරි විදියට ඔහු මෙහෙම කියනවා. පළමු විදුලියක්සේ ඇස ගැසෙන්නේ අපි දැකලා දෙනවා ඇති නිකොට බලන්න. පළමු විදුලියක්සේ ඇස ගැසෙන්නේ. දෙවනු අහස් විගිරුමසේ පෙනුනේ. විගිරුමක් වගේ පෙනුනේ. පළමු විදුලියක්සේ ඇස ගැසෙන්නේ. දෙවනු අහස් විගිරුමසේ පෙනුනේ. තෙවනුව නැවුම් සුවඳින් හද පුරවන. ඉස්සර වෙලාම ඈතින් පේන ඉදිරි කොටිනවා. ඊට පස්සේ ගොරවනවා වගේ ඇහෙන්නේ. ළඟට එන හැටි ඔබට ප්‍රියවරයන් තේරෙනවා. මේ කවිය ජීවිතයට බද්ධ වෙන හැටි. ඔය වැස්ස දැකපු අය ඕන තරම් නැති. ඒ විදිහට කෙනෙක් තමන්ගේ ජීවිතයට ලඟ වෙච්චත් ඕන තරම් නැති. නමුත් මේ දෙකකට බද්ධ කරලා කවිය නැතුව බෑ. පළමුව විදුලියක්සේ ඇස ගැසෙන්නේ. දෙවනුව අහස් විගිරුමසේ පෙරෙන්නේ. තෙවනුව නැවුම් සුවඳින් හද පුරවන්නේ. ඔබ මට පොකුරු වැස්සක් සේවසුනේ. වැස්සට කලින් පොදේ එනකොට සියුම් සුවඳක් එක්ක ඔබ මට පොකුරු වැස්සක් සේවසුනේ. මහගමසේක. කිසිම දෙයක් කියන්න පුළුවන්. කවි ඇසුරේ තාම කෙලවරකට මේකට විතර. මට හිතෙන්නේ කවි ඇසුරේ උපරිම මේ වගේ තැනක තියෙන්නේ කියලා. හිතන්නවත් බැරි විදියට ඔහු සබාදාමේ තියෙන මේ සරල සංසිද්ධිය පියවරයන් ටික අපේ ජීවිතයේ යම් අවස්ථාවක් සම්බන්ධ කරනවා. මේ අවස්ථාව දෙකම තනිතනිවත් විදිහට ඕන තරම් පිරිසක් අපාතරයි. ඔබ හැමෝම හිතලා බලන්න. මේ විදිහට වැස්සක් පිළිපැද ඇති. මේ විදිහට යම් කෙනෙක් Tamanට ලං වෙච්ච අය. හැබැයි ওই දෙකකට බද්ධ කරනවා කියන්නේ. විතරක් මේසි. පළමුව විදුලියක්සේ ඇස ගැසෙනවා. දෙවනුව අහස් විගිරුමසේ පෙරළුනවා. තෙවනුව නැවුම් සුවඳින් හද පුරවදී. ඔබ මට පොකුරු වැස්සක්සේ වශිනවා. කොහොම යද්දි කෙනෙකුට කවියන්ට හිතන හැටි හිතෙන්න පුළුවන්. කවිය කොහොමද හිතන්නේ? කවියට මොනවද හිතන්නේ? දෙයක් දැක්කම කොහොමද කවිය දිහා බලන්නේ? කවිය ඇසුර තියෙන අයටත් වඩා කවිය ලියන්න උත්සාහ කරනවා. දේවල් දිහා වෙනස් විදිහට බලන්න. ඉන්දික ගුණවර්ධන දවසක් දකිනවා. මෙරු කලවර වෙලාවක මෙරු ඇවිල්ලා ඔහුගේ පරිගණක තිරේ වහ. ඉතින් ඉන්න ගොඩක් දෙනෙක්ගේ පරිගණක තිරවල මේ සත්තු අහලා ඇති. ගොඩක් වෙලාවට උන් ටික එලවනවා අහු ලයිට් එක ඔෆ් කරනවා ඇරින්න වෙන පියවරක් අපිට නැහැ. right ඉන්දික එහෙම නැහැ. ඉන්දික හරි වෙනස්. ඉන්දික ඊටාම වෙනස් විදිහට මේ ගැන කියනවා මෙහෙම. මෙරු ඇවිත් දොර ජනෙල් විදගෙන මෙරු ඇවිත් පරිගණක තිරය වහගෙන හොයනවා ලියනවා දැයි මොකද උන්ගේ හිතනවා මෙරු මොනවද මෙතනලා හිතන්නේ. අර කවියේ තියෙන මූලිකම දේ අනිත් කෙනාට දැනෙන්නේ කොහොමද? අනිත් කෙනා හිතන්නේ කොහොමද? මේ සිද්ධියෙන් පස්සේ අනිත් කෙනාට මොකද උනේ කියලා හොයන එක. කවියේ හැටි. කවියේ හැටි. උදව්ව ගත්තට පස්සේ අතහැරලා දාන තැනක. තමන්ගේ වැඩේ කරගත්තට පස්සේ අතහැරලා දාන තැනක. තමන්ට පහු වෙන මිනිස්සු, තමන්ට පහු වෙන සත්තු, තමන් පහු කරලා එන අනිත් සහෝදරයින්ට මොකද උනේ කියලා හැරිලා බලන්න කී කොටසක් තමයි මේ කවියේ තියෙන්නේ. ඌ ගැන හොයනවා. සරල නෑ. මෙරු ඇවිත් දොර ජනෙල් විදගෙන පරිගණක තිරේ වහගෙන. හොයනවා ලියනවා දැයි. උන්ගේ. ඉන්දික ගුණවර්ධන හිතන්නේ මෙරු ඇවිල්ලා බලන්නේ උන් ගැන මොන හරි ලියනවද?
ඔහුම ලියනවා ඈ මගේ නාඩි ඇල්ලුව දාපට මං ලෙඩි. සාමාන්‍යයෙන් අපි නාඩි ඇල්ලන්නේ වැඩක් හොද කරගන්න. හින්දික කියන්නේ ඈ මගේ නාඩි ඇල්ලුව දාපට මං ලෙඩි. ඔහු හොඳට බැලුවා මේ කලින් හැම වචනයකටම ඔහුට ආවෙනික තේරුමක්. ඈ මගේ නාඩි ඇල්ලුව දාපට මං ලෙඩි. ඔහු පාවිච්චි කරන වචනවල ප්‍රතිවිරුද්ධ පැති. නාඩි අල්ලනවා කියනකොට නාඩි කියන එක විදකමට සම්බන්ධ වෙන දෙයක්. සුවය පතා කරන දේ. නමුත් ඉන්දික කියනවා ඈ මගේ නාඩි ඇල්ලුව දාපට මං ලෙඩි. මේ විශේෂ කවියක්. මේ කවියේ තියෙන්නේ පේලි 6යි. මේ පේලි 6 ඉතාම කෙටි. හැබැයි කවියෙකුට ඉතාම කෙටියෙන් කියන්න පුළුවන් ඔක්කොම කියන්න පුළුවන් කියන මට හම්බෙච්ච හොඳම උදාහරණ. කවිය හිතන්නේ එහෙමයි. කවිය ජීවිතයට සම්බන්ධ වෙන්නේ එහෙමයි. ධර්මද්වීපය කියන මේ කවියේ තියෙන්නේ පේලි 6යි. ටාම් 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 ඩෝම් ඩෝම් ඩෝ. හැබැයි මාතෘකාව මේ තරම් හොඳට අපිට දැනෙන්න පේලි 100කට වගේ. හිතලා බලන්න. ධර්මද්වීපය කියනකොට මතක් වෙනවා නම. ඒ ධර්මද්වීපය ඇතුලේ ටාම් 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 ඩෝම් ඩෝම් ඩෝ. මේ නදුන් ඇසිත කියන අපේ හිත මිත්‍ර මේ පරම්පරාවේ දක්ෂ කවියන් කවිය. ඔහුට පුළුවන් වෙනවා රණුන්ගේ ජීවිතය ගැන හිතනවා. බඹර චක්‍රයක් හිතන හැටි. අපි වෙලබක් හිතන හැටි ගැන කතා කරා, මිනිස්සු හිතන හැටි ගැන කතා කරා, මෙරු හිතන හැටි ගැන කතා කරා. හැමෝටම යම් පණක් තිබුණා. නදුන් තව ටිකක් ඉස්සරහට ගිහිල්ලා ඔහුට පුළුවන් වෙනවා බඹර චක්‍රයක් හිතන හැටි. බඹර චක්‍රය මොකද කියන්නේ? අඳුරේ අත්පුඩි ගගහ සිනාසෙනාය මැද්ද. ඕනිකම කියන්නේත් නැහැ. ගොඩක් සිනාසෙන්නේ අඳුරේ අත්පුඩි ගගහ. උන් දන්නේ නැහැ අඳුරේ මොකද වෙන්නේ. වටේ පිටේ වෙන දේවල් ගැන උන්ට කිසිදු හැඟීමක් නැහැ. ඕන අත්පුඩි ගගහ සිනාසෙ. බඹර චක්‍රයට ඉන්නේ. උච්ච වෙලාවට ඕන මොකද වෙන්නේ වටේ කිසිම එකක් දන්නේ නැහැ. ඕන අඳුරේ අත්පුඩි ගගහ සිනාසෙ. කැරකි කැරකි මම හැදුවේ නිවා ගන්නයි මගේ ගිනි. බඹර චක්‍රයට ගිනි තියලා ඒක කැරකෙනවා දිහා අඳුරේ ඉඳන් බල බල වටපිටේ වෙන කිසිම දෙයක් ගැන කිසිම සැලකිල්ලක් නැතුව අප්පුඩි ගගහ ඉන්නකොට බඹර චක්‍රය කියනවා ඔයගොල්ලෝ විනෝදයට අප්පුඩි ගගහ බැලුවට කැරකි කැරකි මං හැදුවේ මගේ ගින්න නිවා. අපි සතුටින් බල බල අප්පුඩි ගහනකොට කැරකි කැරකි තමන්ගේ ගින්න නිවා ගන්න උත්සාහ කරන කොච්චර බඹර චක්‍ර අපිට හම්බ වෙලා ඇති. අපි ඒක ගිනි අරන් ඉවර වෙලා කැරකිලා ඉවර වෙනකම් අඳුරේ ඉඳන් අප්පුඩි ගහ. අපි ඒක කරලා තියෙන ඕන තරම් හිතලා බලන්න. එතකොට අඳුරේ අප්පුඩි ගහ සිනාසෙනායම කැරකි කැරකි මම හැදුවේ නිවා ගන්නයි මගේ ගින්න කියලා. නදුන් කිව්වම අපිට තේරෙන්නේ ගිනි ගන්න හැමතැනම ගිනි අරන් කැරකෙන හැමතැනම ලස්සනට පෙරුණට ඉතාලෙක යටලු තියෙනවා. ඒ වෙලාවට අපිට කරන්න තියෙන්නේ අප්පුඩි ගහන එක නෙවෙයි කියලා දෙන්න. නදුන් දරපු උත්සාහයක් මේක. ඔහු උත්සාහ කරනවා. පණ නැති බඹර චක්‍රයක් හිතන හැටි හිතන්න. ඒක කරන්න පුළුවන් කවියට විතරයි. කවියෙකුට කරන්න පුළුවන් දේවල් ගොඩක් කතා. කවිය ජීවිතයට බද්ධ වෙන හැටි කතා. කවිය මොන ආකාරයකද අන් අයත් එක්ක බෙදාගන්න කියලා කතා කරනවා. කවියෙකුට කරන්න පුළුවන් ලොකු තව එක දෙයක්. ඒ තමයි පීඩිතයා බේරා ගන්න. පීඩිතයා හිතන හැටි හිතන එක. වට වෙලා හැමෝම පීඩණයට පත් කරනකොට ඔහු තුලට ගිහිල්ලා ඔහු මේ පීඩනය ගැන ලෝකයට කියන්නේ. ඔහු දකින්න හැටි ගැන කියන්නේ. ඒක කරන්න ඉතාම දක්ෂ විදියට ඒක කරපු කවියෙක් තමයි
ඉසුරු චාමර සෝමවීර කියන්නේ ඔහුගේ අප දෙදෙන මැද මහා මුදිත කියන පොත. මේ පොතේ මම ඉතාම ප්‍රිය කරන කවියක් තියෙනවා. ඔහු ලියන්නේ අලුත් ලේකම්වරියට. ලේකම්වරියක් කිව්ව ගමන් ප්‍රයිවට් සෙක්‍රටරි කෙනෙක් කිව්ව ගමන් අපේ හිතේ නැවෙන චිත්‍රයක් තියෙනවා. ඒක අපේ හිතේ මවලා තියෙනවා. කවිය ඇසුර නැති නිසා. අනිත් පැත්තේ ලේකම්වරියක් ඉන්න ස්වාමියෙක් කිව්වා බොස් කෙනෙක් කිව්වා මම අපේ හිතේ නැවෙන චරිතයක් තියෙනවා. ඒක අපේ හිතේ මවලා තියෙනවා. කලාවෙන් ඔබට කවියෙන් ඔබට අපිව ගෙනියලා තියෙනවා. එක්තරා නිලධාරියෙක් අලුත් ලේකම්වරියෙක් මේ ලේකම්වරිය පිළිබඳව ඔහු තුළ තියෙන හැඟීම ඔහු කියනවා මේ අලුත් ලේකම්වරියට කියන කවි. ඔහු මොකද කියන්නේ? අලුත් ලේකම්වරිය ලේට් වී ඔබ එන්නේ. ඔහුගේ භාෂාව ලේට් වී ඔබ එන්නේ. දියමන්ති දාබින්දු ලේන්සුවේ හංගන. ඔහු කැමති මේ දර්ශනයට ඔහු කැමති. ඇය කලින් එනවට වඩා පරක් වෙලා දාඩිය දාගෙන ඇවිල්ලා ලේන්සුවෙන් දාඩිය පිහිනගම. සොරි සර් යයි හැමින් මොනයි. විලාවට ඇවිල්ලා ඉඳන් ඉන්නවට වඩා ඔහු ඇයට කියන්නේ ලේට් වී ඔබ එන්නේ. දියමන්ති දාබින්දු ලේන්සුවේ හංගන. යසෝහුගේ ඇල්ම කියනවා. දියමන්ති දාබින්දු ලේන්සුවේ හංගන. සොරි සර් යයි හැමින් දැන් විලා පේනවා. ශ්‍රී චාමර සෝමවීර ඊටාම ලස්සනට මේ කවියට ගියා. මොහුගේ කැමැත්ත, බොස්ගේ කැමැත්ත. ඊළඟට ඔහු කියනවා හරියටම එපා මට. ලියුම් වල පොඩි වැරදි ඔහෙ තියෙන්නට දෙන්න. හරියටම ලියුම හදලා ලියන්න. හරියටම එපා මට. ලියුම් වල පොඩි වැරදි ඔහෙ තියෙන්නට දෙන්න. මන් ටිකක් බනින්න. බය වුණා වගේ. බය වෙන්න එපා. නමුත් මන් ටිකක් බනින්න. බය වුණා වගේ. උඩ ගැන හිතන්නේ ලේට් වී ඔබ එන්න. දියමන්ති දාබින්ද ලේන්සිය හංගයි. සොරි සර් යයි හැමින් මොමුණ. හරියටම එපා මට. ලියුම් වල පොඩි වැරදි ඔහෙ තියෙන්නට දෙන්න. මන් ටිකක් බනින්න. බය වුණා වගේ. කියනවා ඔබේ විලවුන් සුවඳ මාවට අටව. අනින් යනකොට ඔබේ විලවුන් සුවඳ මාවට අටවරන්න. රෝස දිවා ගින්තෙම ලිපි කවරාලම. වාක්‍ය බලන්න. ඔබේ විලවුන් සුවඳ මාවට අටවරන්න. රෝස දිවා ගින්තෙම ලිපි කවරාලම. උත්තරපම වහන්න පුළුවන් කවියක්. කැපෙන සුළු ඉංග්‍රීසියෙන් වම අමතන්න. ඔහු කැමති විදි මේ ටික කියාගෙන යන්න. ඔබට මේ කියන නිලධාරියාගෙන ඇති වෙන හැඟීමම ඔහු කොයි වගේ කෙනෙක්ද? ඔහුගේ හැඟීම් මොන වගේ? ඔහු ආශා කරන දේවල් මොනවද කියලා ඔබට හිතෙනවා. ඔබ ඔහු ගැන යම් රූපයක් මවා ගන්න. ඔහුට යම් චරිත සාතිකයක් දෙන්න. ඒක තමයි ඉසුරුට ඕන වෙලා තියෙන්නේ. දැන් ඔහු ඔබ මවාගෙන ඉන්න රූපය ඉසුරු ඔබව ගෙනියන කවියේ ඊළඟ කෑල්ලට ඔහු කියනවා. මේ තමයි බොස්ගේ ආත්ම ප්‍රකාශන. දොරක් තිබුණත් ඇරෙන හිමවලස් කූඩුවක් මේක. හරිම සීතල හිමවලස් කූඩුවක්. දොරක් තියෙනව ඇරෙන්න. හැබැයි එළියට යන්න බෑ. මේක කිය කොටු වෙලා ඉන්නේ. දොරක් තිබුණත් ඇරෙන මොනවා හරින්න පුළුවන් දොරක් තියෙනවා. හැබැයි හිමවලස් කූඩුවක් මේක. වියලි සීතලයි. ෆ්‍රිජ් එක. හරිම වියලි දෙයක් නෑ. සීතල තියෙනවා. සීතලෙන් සුවදායකවක් තියෙන පුළුවන්. හැබැයි ඔහු කියනවා මේ කූඩුව දොරක් තිබුණත් ඇරෙන්න හිමවලස් කූඩුවක් මේක. වියලි සීතල. ඔහුගේ ජීවිතය ගැන මේ කියන්නේ. අපි ඔය සාධාරණීකරණය කරනවද නැද්ද කියන එක නෙමෙයි මේ කියන්නේ. ඔහුට දැනෙන දේ ඔහු කියන්නේ. දොරක් තිබුණත් ඇරෙන්න හිමවලස් කූඩුවක් මේක වියලි සීතල. අන්තිමට ඔහු කියනවා මට බයයි මං ගැන. ඔහුට හිත ගැන විශ්වාස නැහැ. දුරින් නිදහි නැහැ. එපා ළඟට.
දුරක් තිබුණත් ඇරෙන්නේ. හිමවල ස්කෝඩුවක් වියලි සීතලයි. මට බයයි මං ගැන. දුරින් ඉඳි නැහැ. ඉපා ළඟට වෙන්න. මූලින් කවිය කියවගෙන යද්දී ඔබ තුල නැවෙන චරිතය තමයි. ඔබ තුල බොහෝ කාලයක් තිස්සේ විදන් ගත කරලා තියෙනවා. විදායක නිලධාරියා සහ පෞද්ගලික ලේකම්. හැබැයි මේ අන්තිම චුට්ටේදී ඉසුරු චාමරය ඔබ එතනින් ඔබට ගිහින් ආයි ඇයි මෙහෙම වෙන්නේ කියලා හිතන්න ඕනට. ඒක තමයි කවියේ රාජකාරිය. අනිත් කෙනාගේ හිත තුළට එබෙන්න පුරුදු කරන එක. ඒකත් එක්ක අපිට කවියේ ගොඩක් දේවල් ලැබෙනවා. සමාජයට ගොඩක් දේවල් ලැබෙනවා. මේ දේවල් දෙන්න පුළුවන් කවියෙකුට, කවිය ප්‍රගුණ කරන කෙනෙකුට, ළඟින් කවිය ඇසුරු කරන කෙනෙකුට. ඉතින් මේ ජීවිතය සහ කවිය එකට බද්ධ වෙගෙන යනකොට අපිට ලැබෙන දේවල් මොනවද? කවියත් එක්ක බද්ධ වුනේ නැති වුණාම, කවියෙන් දුරස් වුණාම අපිට නොලැබෙන දේවල් මොනවද කියලා යම් මට්ටමක අදහසක් ඔබ ලැබෙන්නේ නැති වෙනවා. යම් මට්ටමක අදහසක් ලැබෙනවා වගේ තනි තනියෙන් වෙනකොට සමාජය කියන්නේ අපි තනි තනිය එකතු වෙලා හැදිච්ච එකක් නිසා තනි තනි කෙනා කවියෙන් ඈත් වෙයි. මේ තනි තනි කෙනාට අහිමි වෙන දේවල් සමස්තයක් හැටියට සමාජයේ කවියෙන් ඈත් වෙන සමාජයට අහිමි. ඔබ අද අපේ සමාජය දිහා බලුවොත් සමාජය තුළ ඔබට තියෙන ජීවිතය දිහා බලුවොත් ඒ ජීවිතය තුළ තියෙන ප්‍රශ්න දිහා බලුවොත් මේ ගැටලු ඔබට පෙනේ. අල්ලපු ගෙදර කෙනා අසනීප වුණාම දුරකථන මෙතුවක් පොලිසියට ලබා දෙන තත්ත්වයට පත් වෙන්නේ ඒ කෙනාගේ ශරීරයේ පුඩු ඇතුළට තමන්ගේ හිත ඔබා ගන්න බැරි නිසා. ඒ ඔබා ගන්න බැරි වෙලා තියෙනවා. ඔබට ඔබේ ජීවිතය සහ කවිය එකට බද්ධ වෙලා නිසා. ඒ කාරණා දෙකට බද්ධ කරගන්න. කවිය සහ ජීවිතය එකට බද්ධ කරගන්න අපිට පුළුවන් වෙනවා නම් මම හිතන්නේ අපි ඊට වඩා පොදු සමාජයක් ලබයි. කවියක් කියවන්න, ඒ කවිය ජීවිතයට යමක් ගන්න, හැමදාම දකින්න සිද්ධිය දකින්නේ සිද්ධිය ඇතුලේ තියෙන දේවල් තේරුම් ගන්න. මේ සිද්ධිය අපිට නොපෙනෙන දෙයක් තියෙනවද කියලා හොයන්න. හැමදාම පීඩිතය පීඩාවට පත් කරන්නේ නැතුව අපිට පුළුවන් නම් පීඩිතය ඇයි එහෙම කරේ කියලා හිතන්න. ඔහුගේ පැත්තෙන් හිතන්න. ඔහුට සාධාරණයක් තියෙනවා, සාධාරණ වෙන්නේ කෙනෙක්. මම හිතන්නේ මේ සමාජය ඊට වඩා ඉතා හොඳ තැනක් වෙයි. ඒ නිසා කවිය ජීවිතයත් එක්ක බද්ධ කරගන්න එක. මේ අපි කතා කරපු දේවල් කවිය හරහා සමාජගත කරගන්න එක. අපිට පුළුවන් වෙයි කියලා හිතනවා ඊට වඩා හොඳ සමාජයක් හදාගන්න. ඉතින් අද කවිය ගැන මූලිකව කතා බහේ මුල්ලත් අන්තිමට මට කියන්න තියෙන්නේ මේ විශේෂයෙන්ම මේ හමුව සංවිධානය කරපු අපි කර්ණ කණ්ඩායම ඕන් මද්ද්‍රව්‍ය නිවාරණයත් එක්ක තදින් බෙදලා වැඩ කරන කොටස මත්වීමට විරුද්ධව ඔවුන් ලොකු වැඩ ප්‍රමාණයක් කරගෙන යනවා. ඒ ගැන ඔබට මම ගෞරව කරනවා. ඒ වගේ අවසාන වශයෙන් පොඩි ඉල්ලීමක්. ඒ තමයි ඔබ මත් වෙන්න බය නම් කවිය ඇසුරු කරන්න එපා. මොකද කවියට මත් බොහෝ ස්තුතියි. රංජිත් මම හිතන්නේ අද දවසේ වේගයෙන්ම ගිය කාල සීමාව මේක තමයි. අපිට චුට්ටක්වත් දැනුනේ නැහැ වෙලාව යනවා. ඒ තරම් රසවත්. මට හිතෙන්නේ මේ ටික අහනකොට මට හිතුනේ
ජීවිතේ මෙච්චර සංකීර්ණයිද? මේ සංකීර්ණ ජීවිතේ කොච්චර සියුම් විදිහට ගලපන්න පුළුවන්ද කියන එක ගැන. ඉතින් වෙලාව හරි ඉක්මනට යනවා. නමුත් chat box එක ඇතුලේ කවියෝ කිවිඳියෝ සක්‍රිය වෙලා ඉන්න වෙලාවක් මේක. ඉතින් මම හිතනවා මේ අපි ඊළඟට කතා කරන්නට යන ටික උන්ට වැදගත් වෙයි කියලා. ඒ නිසා නුවන් තොටවත්ත මහත්මයා අපි මේ ප්‍රශ්න දෙකටත් උත්තර දීලාම ඉමු. අපි දන්නවා කවිය සඳත් සහ නිසඳස් කියලා ආකාර දෙකකට යනවා. එතකොට සඳස් කවිය නීති රීති මාලාවක් මැද විරිත් උපයෝගී කර ගනිමින් තමයි නිර්මාණය වෙන්නේ. හැබැයි නිසඳසට එහෙම සීමාවක් නැහැ. ඉතින් මේ දෙකේ ගත්තහම නිර්මාණ ශිල්පියට එහෙම නැත්නම් කවියට තමන්ගේ අදහස සාර්ථකවම ඉදිරිපත් කරන්නට පුළුවන් සඳස් කවියෙන්ද නිසඳස් කවියෙන්ද? රංජි ස්තුති ප්‍රශ්නෙට මම හිතන්නේ පෞද්ගලිකව ඔකට උත්තරයක් දෙනවා. කවිය ඉදිරිපත් කරන්න පුළුවන් ක්‍රම බොහෝමයක් තියෙන්න පුළුවන්. එකම සිද්ධිය අපි හිතමු එකම අනුභූතිය. අපිට ඒ ගැන කවි 100ක් ලියන්න පුළුවන්. සඳස් කවි වෙන්න පුළුවන්, ඔබ කියවන නිදහස් නිසඳස් කවි වෙන්න පුළුවන්. හැම දෙයකම රීති තියෙනවා. හැම දෙයක්ම අපි ඉගෙනගත්ත දේවල්, පහුගිය සාහිත්‍යයෙන් අපි අරගෙන එන දේවල් තියෙනවා. හැබැයි වැදගත් කාරණය තමයි ඒ කවිය සඳසක් වෙනවා, නිසඳසක් වෙනවා. රිද්මය මොන වගේ නිදහස් ආරෙන් ලියනවා. මේ සියල්ල තීරණය වෙන්නේ ඒ කවියේ අනුභූතිය විසින් ඉල්ලන දේ කියන එක තමයි මට හිතෙන්නේ. එකම දේ ගැන සංසක් ලියන්න පුළුවන්, නිසඳසක් ලියන්නත් පුළුවන්. හැබැයි ඒ අදහස මට පාඨකයාට කියන්න ඕන අදහස හරියටම කියන්න පුළුවන් මොන විදිහෙන්ද මොන ආකෘතියෙන්ද කියන එක තෝරා ගැනීම තමයි කවියාගේ හැකියාව. එතකොට ඔබ අහන්නේ දෙයක් කියන්න පුළුවන් හොඳ විදිහ මොකද්ද කියන එක. සඳස්ත නිසඳස්ත කියන. මම පෞද්ගලිකව හිතන දේ තමයි ඒක තීරණය කරන්නේ කවියා නෙවෙයි. අපි කවිය ලියන්නේ ගොඩා ගන්න අනුභූතිය. ඔහු විසින් ඉල්ලනවා නම් අපි ඒක කියන්නේ. උදාහරණයක් විදිහට කියනවා නම් අපි සරල උදාහරණයක් ගමු. ඔබට විනෝද ගමනක් යන්න ඕන. ඔබට ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ඔබ ඔබේ යාළුවෝ ටික එකතු කරගෙන යාළුවෝ ඉන්න ගානට වාහනයක් හොයන්න. එහෙම නැත්නම් තව ක්‍රමයක් තියෙනවා. ඔබ ලොකු වාහනයක් හොයාගෙන වාහනේ පිරෙන්න මිනිස්සු එකතු කරනවා. ඔය දෙකෙන් සාර්ථක ට්‍රිප් එක මොකක්ද කියලා ඔබට මම කියන්න ඕනේ. ඔබට සඳසක් ලියන්න ඕන නිසා ඔබ කවියක් ලියන්න. සිද්ධ වෙන්නේ. ඔබට නිසඳසක් ලියන්න කවියක් සිද්ධ වෙන්නේ. අර වගේ ආකෘතියක් හොයාගෙන එක කරන්නේ නැහැ. ඔබේ අවශ්‍යතාවය 50 දිනක් එක්ක යන්න නම් ඔබ වස් එකක් හොයාගන්න. 10 දිනක් එක්ක යන්න නම් සුළු වාහනයක්. ඔබට එකම එන්නේ 10 දිනක් වෙද්දී ඔබට බස් එකක් තියෙන නිසා ඒ වෙනතම 40 දිනක් කවුරු හරි දාගත්තොත් ඔබේ අරමුණ ඉෂ්ට වෙන්නේ. ඒ වගේම තමයි අනුභූතිය එන්නේ. ඔබට කියන්න ඕන කෙනෙකුට දැනෙන මේ වගේ දෙයක්. සමහර සරලව ප්‍රේමණීය හැඟීමක් නම් සමස්පත්‍රය යන්න පුළුවන්. එහෙම නෙවෙයි. යම් ගැටුම්කාරී දෙයක් නම් සමහර නිදහස්සාවට යන්න පුළුවන්. ටාන් ඩෝන් කියන එක අපිට වෙන විදිහකට කියන්න බෑ. ඒ අනුභූතිය විසින් ඉල්ලන එකට හොඳම ආකෘතිය. මම විශ්වාස කරන්නේ කවිය ප්‍රගුණ කරන එක දෙයක් තමයි අනුභූතිය මුලින්ම ඒ මුලින්ම අනුභූතියට ඒ අනුභූතිය පාඨකයාට කියන්න පුළුවන් හොඳ ආකෘතිය හොයන්න. මම හිතන්නේ හරි. මම මෙහෙම උපුටා ගැනීමක් කරනවා. ඔබතුමාගේ හිණිපෙත පාමුල කෘතියට රත්නශ්‍රී විජේසිංහයන් එහෙම කියනවා. කවියා සම්ප්‍රදාය ඇසුරේ ඉන් පෝෂණය වෙමින් හැදී වැඩෙන බව ඇත්තය. එහෙත් ප්‍රතිභාවන්තයා
එකී සම්ප්‍රදායේ විලංගු ඉවසන්නේ නැත. ඔහු ඉන් මිදී නව ඉසව් වෙත සිය කවි සිත රැගෙන යන්නේය. රත්නශ්‍රී විජේසිංහන් එහෙම කියද්දී මම තවත් ප්‍රශ්නයක් අහනවා ඔබතුමාගෙන්. මොකද මේ chat box එක ඇතුලේ බොහෝ සෙයින් කවි කිවිඳව සක්‍රිය වෙලා ඉන්න මොහොතක්. ඉතින් ඔවුන්ට මම මේ කියන්න යන කාරණාව වැදගත් වෙයි. සාහිත්‍යයක් පෝෂණය වෙන්න පොතපත තියෙන්න ඕනි. කවිය පෝෂණය වෙන්නත් අපි විශ්වාස කරනවා කවි කිවිඳියන්ගේ නිර්මාණයන් පාඨකයා වෙතට පොත්පත් විදිහට සමීප විය යුතුයි. එතකොට දැන් මේ කවි ටිකක් කොලයක ලියලා තමන් ළඟ තියාගෙන හිටියට ඒක ප්‍රේක්ෂකයා පාඨකයා වෙතට යන්නේ නැහැ. අපි ඒක මුද්‍රණය කරන්නට ඕනි. ඔබතුමා කවි පොත් ගණනාවක් ලියලා පාඨකයා අතරට යවපු කෙනෙක් විදිහට කොහොමද මේ කවි ටිකක් ලිව්ව තැන ඉඳලා ඒක පාඨකයා අතර යනකම් ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ? අපේ නවකයන්ට ඔබතුමාගේ අත්දැකීම කිව්වොත් ඒක බෙහෙවින්ම උපකාරී වෙයි. පළවෙනිම කාරණය තමයි දැනගන්න ඕනික දනංචි කවියෙකුට කවි පොතක් ලියන්න බෑ. කල්පන වෙන්න එපා. නවකතාකාරයෙකුට ඔහු ලියන්නේ නවකතා පොත. සිගරලුවක් නෑ. මේ කවි ලියනවා විනා ඔහු කවි පොතක් ලියන්නේ නෑ. ඔහු කවි ලියනවා. යම් අවස්ථාවක ඔහුට හිතෙනවා දැන් මම මේ ලියලා තියෙන කවි පොතක් කියන එක හදාගන්න තරම් ප්‍රමාණවත් සහ ගුණාත්මක තියෙන දේවල් මම ලියලා තියෙනවා. ඔහුට එහෙම හිතුණා. ඔහු ඇත්තටම සහ කරලා බලන්න හරියට බලන්න මේ හිතච්ච එක හරියද කියලා. එහෙම නැතිනම් ඒක පාඨකයාට සහ ඔහුට පසුබෑමට හේතුවක් වෙන්න පුළුවන්. ඒ කඩයිම පැන්නට පස්සේ ඔහුට හිතෙනවා නම් මගේ ළඟ තියෙන කවි එකතුවේ කවි පොතකට දැන් මේ පොතක් මුද්‍රණය කිරීම සඳහා පොතක් නිර්මාණය කර ගැනීම සඳහා ප්‍රමාණවත් විවිධ අනුභූතීන් තියෙන කවි තියෙනවා. එතනින් එහාට ඔහුට පුළුවන් තමන් විසින් ප්‍රකාශන ආයතනයක් හම්බුලා මේ කවි පොත මුද්‍රණය දක්වන්න කටයුතු කරනවා. හැබැයි නවකයෙක් හැටියට මේක ලේසි නෑ. මොකද තමන් විසින් කවි පොතක් මුද්‍රණය කරගන්න ඕන කෙනෙකුට කරගන්න පුළුවන් පිළිවෙල දරන්න පුළුවන්. මෙතනින් එහාට. මොකද ප්‍රකාශකෙක්වට යනවා නම් ප්‍රකාශකගේ පැත්තෙන් ඉස්සර බලන්න ඕනේ මේ මුද්‍රණය කරන කවි පොත වාණිජමය ආයතනයක් ප්‍රකාශන ආයතනයක් කියන්නේ. ඒකට මේකදී ඕන් විසින් ආර්ථික පාඩුවක් නොවන විදිහට කරගන්න පුළුවන් මට්ටමක් තියෙනවා. ඔය කාරණා දෙක සපර ගත්තට පස්සේ මුලින්ම කවි පොතක් වලට මම හිතනවා පුළුවන් තරම් ප්‍රවීණයන්ගේ උපදෙස් මතන එක හොඳයි. ඒගොල්ලන්ගේ අදහස් කරු කරන එක හොඳයි. මොකද ඊළඟ මතක් කරනවා රත්නශ්‍රී විජේසිංහන් මේ මුල් කවි පොතේ ඉඳලා කවි ලියන කාලේ ඉඳලා ඒ දැක්කු දායකත්වය. මුල්ම කාලේ සමහර වෙලාවට කවියක් එකක් කියවලා පොත කියවපු රත්නශ්‍රී විජේසිංහන් කියලා තියෙනවා සමහර වෙලාවට ඔහු කියන්නේ මේ කවිය පොතට දාන්න එපා කියලා. හැබැයි සමහර වෙලාවට යටින් වාක්‍යයක් එළවනවා. මේ ඇතුළත් නොකරන්නේ නම් මැනවි කිය. ඉතින් නැති වෙන්න කියනවා. හැබැයි ඒ කාලේ අර කවුරු කිව්වත් අපිනේ කියන වගේ කාලේ සමහරලාට ඒ කිව්වට ඒවත් දාන පොත් මුද්‍රණය කරනවා. අවුරුදු ගානකට පස්සේ අද ඒ පොත් පෙරලා බැලුවා. එතකොට තේරෙනවා. ඇයි මේ මිනිස්සු මේක දාන්න එපා. ඉතින් ඒ විරුද්ධ මනසාදා. පොත මුද්‍රණය කරනවා කියන ගැන ලොකුවට හිතන්න එපා. ඒක ඔබට කරගන්න පුළුවන්. වැදගත් කාරණේ පොත නිර්මාණය කරගන්න. මොනවද දාන්නේ මොනවද නොදාන්නේ මොන විදිහට පොත අතට ගත්තම දැනෙන හැඟීම කොයි වගේ පිට කවරේ අපි කොහොමද කරන්නේ ඒක කෙනෙකුට දැක්කම දැනෙන්නේ කොහොමද ඒක ඔබට වගේ ඔබේ ප්‍රකාශකයාට පුත්‍රාකීක කෙනෙකුට පොත කොහොමද දැනෙන්නේ මේ හැම දෙයක් ගැන හැම චූටි දෙයක් ගැනම අවධානය යොමු කරන්න වැදගත්ම දේ කාලය ගන්න සැප්තැම්බර් මාසෙට පොත ගන්න ඕන කවි පොතක් එළියට එන්නේ අර දරුවෙක් හම්බ වෙනවා වගේ ඒ කාලේ ඊට කලින් ඒක කරන්න බෑ ඒ නිසා ඔබ ඇහුවේ අලුතෙන් කවි ලියන දෙන්න උපදේශයක් නෙවෙයි මගේ අත්දැකීමක් එක මම කියන්නේ ඔබ තීරණය කරන්න ඔබ පොත ඉදිරි කටයුතු කරන්න
පටන් ගන්න කලින් ඔබ ඒ පොතේ කවි ටික හරියට පෙළ ගස්වලා මේක පාඨකයාට ලබා දීම සුදුසු දෙයක් බව ඔබට දැනෙනවා. ඒක දැනුනොත් ඔබ ඉදිරි වැඩ කටයුතු ඒක කරගන්න පුළුවන් කෙනෙකුට ඉතුරු කෑල්ල මහලු දෙයක්. මොකද පොතක් ලියා ගහන්න උවමනාවට කවි ලියන්නේ සරල උපදේශ. ඒක කරන්න ගියොත් අවුරුදු ගානකට පස්සේ ඔබට පස්සේ වෙනවා. තව එක ප්‍රශ්නයක් අහන්න. මෙතන දැන් ඔබතුමා පුංචි කාලේ ඉඳලා කවියට ආස කරලා සරසවියේදී ඒක තව වැඩි දියුණු කරගෙන දැන් හොඳ කවියෙක් වෙලා තියෙනවා. ඉතින් මේ වගේ තවත් බොහෝ දෙනෙක් බලන් ඇති. ඔබතුමාද මේ වැඩසටහන කරනකොට සමහර අයට හිතෙන්නේ නැති මමත් කවදා හරි මගේ මේ තියෙන දැනුම වර්ධනය කරගෙන මමත් නුවන් පොතවත් වගේ කෙනෙක් වෙනවා කියලා. ඒක බොහෝ දෙනෙකුට හිතෙන්නේ නැති. ඉතින් එහෙම හිතුන කෙනෙක්ට ඔබතුමා දෙන උපදෙස මොකක්ද? කවිය සම්බන්ධයෙන් නම් එහෙම හිතනවා නම් මම කියනවා එහෙම හිතන්න එපා. පළවෙනි දේ තමයි තාම කවිය කියලා කියන්න තරම් මම හිතන්නේ නැහැ. මොකද කවිය කියලා මම කියන කෙනා සීකර වගේ කෙනෙක්, රත්නශ්‍රී වගේ කෙනෙක්, ආර්යවංශ නන්දවිරයන් වගේ කෙනෙක්, නන්දල විරසිංහන් වගේ කෙනෙක්. ලාස්ට් මොකද උරදී. එතකොට ඒත් එක්ක අපි ඉන්න තැනත් එක්ක අපි තාමත් කවි ලියන්න උත්සාහ කරන පරම. මොකද ඒ කවි ඇසුරු කරාම තමයි ඒක තේරෙන්නේ. එතකොට කවි ඇසුර කියන එක හදා. දෙවෙනි එක කවුරු හරි කිව්වොත් මගේ වෘත්තිය මම කරන හැටි දැකලා අහවලා වගේ වෛද්‍යවරයෙක් වෙන්න මම කැමතියි කියලා ඒක ගැටලුවක් නෙවෙයි. ඒක අපිට එහෙම තියෙනවනේ. අහවලා වගේ වෛද්‍යවරයෙක් වෙන්න, අහවලා වගේ ඉංජිනේරුවෙක් වෙන්න, අහවලා වගේ හමුදාසෙට ඔය වගේ විවිධ දේවල් තියෙනවා. හැබැයි ඔබට කොයි වෙලේ හරි හිතෙනවා නම් මම අහවලා වගේ කවියෙක් වෙන්න කියලා. ඒක එච්චර හොඳ චේතනාවක් නෙවෙයි. මොකද එක වගේ කවිය දෙන්නෙක් නේ ලෝකෙට නැති. මොකද කවියෙක් වෙනවා නම් වැදගත් වෙන උත්සාහ කරනවා නම් ප්‍රතිභාව තියෙන බොහෝ පිරිසක් ඒක ඉන්න ඔබගේ ආන්නතාවයක් ගොඩනගා ගන්න උත්සාහ කරන්න. කවුරු හරි මේ අහවලා වගේ කියනවා කියලා කෙනෙකුට දැනෙනවා නම් ඒ කියන්නේ ඔබ යන මාර්ගයේ යම් සෙවණලි තියෙන්න පුළුවන්. ඒ වගේම අනුභූති ආభాෂයන් ලබා ගන්න තියෙන කිසිම ගැටලුවක් නෑ. ඒක තමයි අපිට අදට හැමෝගෙම ආభాෂයන් අපි ලබා ගන්න. හැබැයි ඔබට කවියෙක් වෙන්න ඕනේ. ඔබ කිසිම ගැටලුවක් නෑ. ඔබ වගේ කවියෙක් වෙන්න. වෙන කවුරුත් වගේ කවියෙක් වෙන්න උත්සාහ කරන්න. කවිය ජීවිතයට සම්බන්ධයි. අනිත්‍යයට වෙනස් දෙයක් දෙන්න නම් ඔබ වෙනස් කවියෙක් වෙන්න. ඔබ තව කවුරු හරි වගේ කවියෙක් වුණා. ඔබට ඒ කෙනා දීපු දේවල් තමයි ලෝකෙට තියෙන්නේ. මම හිතන්නේ ඒකට සාධාරණ නෑ කවිය. සරලවම කිව්වොත් ඔබ ඔබම වෙන්න. හරි. අපි වැඩසටහන නිමා කරන්නට මත්තෙන් මම තව එකක් උපුටා ගන්නවා. මට මේ මෙතුමාගේ පොත් කිහිපයක් බලනකොට තමයි මට මේ කවිය හම්බුනේ. මට හිතුණා මේක එක වචනයක් විතරයි වෙනස් වෙන්න ඕනි වර්තමානයේ හා අපි සසඳනකොට. මේක පළවෙනි 2007 අවුරුද්දේ මෙතුමා ඉස්සෙල්ලම මුද්‍රණය කරපු ප්‍රදීපාගාරයක හිඳ කෘතියේදී පස්වන හිනාව කියලා තමයි කවිය නම් කරන්නේ. වසූරිය වසූරිය නොබලයි උස්මිටිකම් නොහඳුනයි රජුන් හෝ යාචකයින් මේ නම් අවසානයමයි සිදුවිය යමක් හදිසියේම එන්නතක් උඩු යටු කිරුවිය ලෝකයක් බලන් සොයුරනි මිනිස් මොලයේ මහිමය බලන් මහා බලගත සොබාදහම දනගසනා අපූර්ව එය ඉදිරිපිට සොයුර අප මිනිසුන්ය හැකිද ලොව කිසිවෙකුට පහරන්නට අප යන මාවත කනවැකි දහසක් උදම් වැකි
සිනාසුනි සොබාදහම එන්නත රැගෙන පිටව ගිය තම නියෝජිතයා ඉටු කර ඇති වග දැක පැවරූ කාර්ය අකුරටම මේ කවිය ගැන යම් අදහසක් එකතු කරමින් අපි වැඩසටහනට අවසානයේ ප්‍රවිෂ්ඨ වෙමු. ලාස් 6 අවුරුද්දට ලියච්ච කවියක් ඉතින් ගොඩක් වෙලාවට සබාදහම හැම දෙයකම ඉහළින් ඉන්නවා කියලා සාමාන්‍ය කවිය විශ්වාස කරනවා. හැම දෙයක්ම සබාදහම නිර්මාණ කියලා උත්තර තැන්ට ලියපු කවියක්. ඊහාට මම හිතන්නේ ලොකු දේවල් මම කියන්නේ නැහැ. මොකද ඔබ කිව්වා හරි ඒ කාලේ ලියපු සමහර දේවල් මේ වෙනකොට ගැලපෙන්නේ. අවසාන වශයෙන් ආයතන ස්තුතිවන්ත වෙනවා. අවස්ථාව ලබා දීම ගැන මොනවා හරි මේ බහුල කාලය තුළ උකහාගත්ත දෙයක් ජීවිතේට තියෙනවා නම් ඒක හදාගන්න දීපු අවස්ථාවක්. සහ ස්තුතිවන්ත වෙනවා තරුණ කණ්ඩායමක් හැටියට කවිය වගේ දෙයක් ඇසුරු කරන්න පෙළඹීම එකම ලොකු දෙයක්. කවි ලියන්න ඕනේ නමුත් තරුණ කණ්ඩායමකට කවිය ඇසුරු කිරීමම ලොකු දෙයක්. ඒ දෙන ආදර්ශයට ගෞරවය පිරිනමනවා. මේ අද ඒ පැය එකමාර ඔබ දවපු කාලය තුළ යමක් අහගන්න ඇති කියලා හිතනවා. ඒ වගේම මේ සූම් තාක්ෂණය වගේ දෙයක් ඔස්සේ මේ වගේ දේවල් කරන්න මානවයෙන් ලං කරන්න තියෙන කවිය වගේ දෙයක් දුර ඉඳන් හසුරුවන්න වෙච්ච කාලේ ඉක්මනින්ම නිමා වෙන්න ප්‍රාර්ථනා කරමු. හැමෝටම සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරමු. ස්තුතියි. හරි. එහෙනම් වැඩසටහන අවසන් කරන්නට මම ආරාධනා කරනවා යන් තරුණ ජාලයේ සම නිර්මාතෘ සසංඛා ධර්මසේන මෙනවියට ආමන්ත්‍රණය කරන්නට. වෛද්‍යතුමා ඇතුළු සහභාගී වෙලා ඉන්න සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ සාහිත්‍ය මාසයට සමගාමීව යන් ශ්‍රී ලංකා තරුණ ජාලයේ යුනිවර්සිටි කණ්ඩායම සහ වාර්තාකරණය කරන කණ්ඩායම විසින් සංවිධානය කරපු ෂඩ්වර්ෂා සාහිත්‍යෝදය වැඩසටහනේ 3 වෙනි දිනය තමයි අද. ඉතින් අද කවිය කොහොමද ජීවිතයට සම්බන්ධ කරගන්නේ, මේ කවිය තුළින් ජීවිතේ සංවේදීතාවය රසවින්දනය වර්ධනය කරගන්නේ කොහොමද කියලා අපිත් එක්ක කතා කරන්න එකතුනේ වෛද්‍ය නුවන් තොටවත්ත මහතා. ඉතින් අපේ දනංජිගේ එක් ඇරයුමකින් අපිත් එක්ක සම්බන්ධ වෙච්ච වෛද්‍ය නුවන් තොටවත්ත මහත්මයාට ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා. මොකද මේ කාලේ ගොඩාක් දෙනා තමන්ගේ දැනුම බෙදා ගන්නත් සමහර වෙලාවට එකපාරට කැමති වෙන්නේ නැහැ යම්කිසි දෙයක් ප්‍රතිලාභයක් නැතුව. හැබැයි මේ පුරා හෝරා දෙකකට ආසන්න කාලයක් එතුමා අපිත් එක්ක සම්බන්ධ වෙලා අපේ ජීවිතේ රසවින්දනය කවිය කොහොමද එකතු කරගන්නේ කියලා ජීවිතේට කතා කරා. ඒ වගේම මම ස්තුතිවන්ත වෙන්න ඕනේ අද අපේ මේ වැඩසටහනට අපේ යන් තරුණ තරුණියෝ වගේම කවියට රසවින්දනයට කැමති සහෘදයන් රසක් එකතු වෙලා හිටියා. 200ක් විතර එකතු වෙලා හිටියා. ඒ වගේම යන් ශ්‍රී ලංකා Facebook පිටුව ඔස්සේ එකතු වෙලා හිටියා. ඉතින් ඔවුන් සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මම අද අපිත් එක්ක මම හිතනවා මේට කලින් අපිත් එක්ක සම්බන්ධ වෙලා නැති කිහිප දෙනෙකුත් අද සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් ඕගලනොත් සමහර යන් ශ්‍රී ලංකා තරුණ ජාලයට සම්බන්ධ වෙන්න කැමති ඇති. ඕගලන්ට පුළුවන් යන් ශ්‍රී ලංකා වෙබ් පිටුව ඔස්සේ හෝ යන් ශ්‍රී ලංකා Facebook පිටුව ඔස්සේ අපිට මැසේජ් එකක් දාන්න. වෙබ් එකේ නම් ෆෝම් එකක් තියෙනවා. ඕගලන්ට එකතු වෙන්න පුළුවන්. ඉතින් යන් ශ්‍රී ලංකා තරුණ ජාලය කියන්නේ ශ්‍රී ලංකාවේ තරුණ තරුණියන්ගේ සෞඛ්‍ය වගේම සතුට සංවර්ධනය සඳහාම තරුණයන් විසින් නිර්මාණය කරපු එකක්. ඉතින් වෛද්‍යතුමා කිව්වා වගේම මේ මද්යසාර සිගරට් ගංජා ඇතුළු අනිකුත් මත්ද්‍රව්‍ය මේ විවිධ මිත්‍යා මත පතුරමින් මේ ජීවිතයේ සතුට නැති කරන්න ඒ සමාගම් කූට උපක්‍රම යොදනවා. ඒ වගේම දැන් අර වෛද්‍යතුමාත් කිව්වා වගේම මේ සංගීතය නාට්‍ය ඒව තුලිනුත් ඕගලන් දන්නේම නැතුව සමහර විට මේ මද්යසාර හරි ගංජ වේවා ප්‍රචාරය කරනවා. දැන් සමහර අය මතයක් හදලා තියෙනවා මේ කවි ලියන්න
ගංජා පාවිච්චි කරාම කවි ලියන්න පුළුවන් වෙනවා මොන හරි මධ්‍යසාරයක් පාවිච්චි. එතකොට අපි විද්‍යාත්මකව වැඩ කරන ආයතනයක්. අපි මධ්‍යසාර හා මද්‍රව්‍ය තොරතුරු මධ්‍යස්ථානයත් එක්ක වැඩ කරන්නේ. ඉතින් විද්‍යාත්මක ප්‍රවේශයක් ඔස්සේ තමයි අපි මද්‍රව්‍ය නිවාරණය උනත් කරන්නේ. එතකොට අපි විද්‍යාත්මකව ඔප්පු කරලා තියෙනවා මේ අපේ කවිය ඒ වගේම නාට්‍ය හරි මොන හරි වේවා සතුට ලබන්න වේවා මේ මධ්‍යසාරවත් වෙනත් මද්‍රව්‍යවත් විද්‍යාත්මක වශයෙන් ඒව අතර කිසිම සම්බන්ධයක් නැහැ. ඉතින් ඒවා ගැනත් ඕගලන්ට ඉදිරියේදී දැනුවත් වෙන්න පුළුවන් වගේම ඕගලන් වගේ පිරිසක් අද අපේ යෑන් එකට සම්බන්ධ වීම සම්බන්ධයෙන්ුත් මම ඉතාමත් සතුටුයි. ඒ වගේම මේ මං හිතන්නේ මේ මගේ ටීම් එකත් එකඟ වෙයි අද අපිට ඉස්සෙල්ලම යෑන් එකේ මේ යෑන් එක වෙනුවෙන් කවියෙක් ලියපු කවියක් අපේ chat එකට දැම්මා. මම ඒක පොඩ්ඩක් ලියාගත්තා. මම කැමති එක කියන්න කවුරු හරි දැක්කේ නැති කෙනෙක් ඉන්නවා නම් මේ සචිත්‍ර KMT සචිත්‍ර තමයි මේක ලියලා දැම්මේ. කවිකාර හිත් දැක තියනවා ඕන තරමටම ඒත් ආසයි ගොතන්න කවියක් නාබර විලසින. යෑන් ශ්‍රී ලංකා මේ රෑයමට සඵල වී යසසින් වැංජබේවා දිගට. ඉතින් සචිත්‍ර බොහොමත්ම ස්තුතියි. අපිට මං හිතන්නේ මේ අවුරුදු 3ටම ලැබිච්ච පළවෙනි කවියකින් යෑන් කියන්නේ ලැබිච්ච කවිය. ඉතින් මම නැවතත් අපේ chat එකට දාපු ඒ වගේම මේ අපිත් එක්ක හරිම ක්‍රියාශීලී විදිහට මේ සංවාදයක් සමග එකතු වෙච්ච ඔබ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා වගේම නැවතත් මම වෛද්‍ය නුවන් තොටවත්ත මහත්මයාට බොහොමත්ම ස්තුතියි කියලා අපේ යෑන් ශ්‍රී ලංකා තරුණ ජාලය වෙනුවෙන් කියනවා. බොහොමත්ම ස්තුතියි සියලු දෙනාටම සුබ රාත්‍රියක් වේවා. ඉතින් තවත් රසවත් දෙහෝරාවක අවසානයේ සනිටුහන් කරන්නට අපි මේ සූදානම් වෙන්නේ. නුවන් තොටවත්ත වෛද්‍යතුමනි ඔබතුමාට බෙහෙවින්ම ස්තුතියි. ඔබතුමා නිහතමානීව අපේ ආරාධනය පිළිගෙන අද පැමිණියාට ඒ වගේම හෙට දිනේදීත් ෂඩ්වර්ෂ සාහිත්‍යෝදය වැඩසටහන් මාලාවේ වැඩසටහනක් පැවැත්වෙනවා. හෙට සහභාගී වෙන්නේ රාජ්‍ය සම්මානලාභී ප්‍රවීණ ගීත රචක අසංකරුවන් සාගර මහත්මයා. ඔහු සමගිනුත් සිංහල ගීතය හැඩ කරන පුනෝරොක්ති පිළිබඳව කතා කරන්නට අපිත් එක්ක එකතු වෙන්න කියන ආරාධනය කරන ගමන් අද දවසට මේ වැඩසටහන අවසන් කරනවා. ඔබ සියලු දෙනාටම සුබ රාත්‍රියක්.